dam pelan ini. Awe ada alu tengah pula me ani. Ini kaya apa? Ani tiko kuna de. Hari api wede patang kamu online lama itu ayah nama dekiala balan mo. Ayah nama ne de. Dan alu tiute ka? Hari ayo nih deh, right. Hard, alting apa lah metal? Kami buta tiawan nila medar pik mas. Alamai napi wede patang kamu shark kotas shark wala kotas sah shark me pada mah hari mah lesi saha ikmani yang orang kerana pulang he tu me kau beda na hatu asal itu shark vivida pedi me itu kotas tiki kena kata hati palu ini pada me tegri sah me kau amaru nela me pada hari mah bahasui dawas deka kya nori ura karan pulua adai laban satya nori mi padam ura karan pulua hari mudai tiga pwedi kata ternya tu gam dan meti nogle pita kawar re samara itu mei pita kawar hambil ayati manghita ane pemi kaling pita kawar mei dan mei wa ibar ay ini urna ma anita itu urna venat pita kawar yak moga da pita mei pita kawar tiki uruna dan ayi denna venna mei pita kawar dan mei da urdu pahakar itu kaling ga pita kawar ya mei Ewa dah tu kau tu kau Ewa yurau na, tinggi itu sah. Dengan ayi mewa ki pita kawar gahan jiwit itu ambil na. Muka tu mewa ki pita kawar gahan rupiah wis tak kita reda usul lagi ada rupiah panah ketak kita reyan. Itu orang pita kawar dah gahan paras kita na. Ekoran be. Hari anak tadi laban waru mena kau tu gudak kelaut ogolan mewa warna. Na tu arah sah amane pita kawar tamai dienna dienna muka tu arti ke tatu itu ekoran be. Emono togolan ki pandi gas tu edikaran na. Itu ada ahun dai. Mee gante ane. Right, bala na mee room sata anati na mee bala. Mee tini kele ak. Oyaad peno mata kiyan na metana vividatte vedi da adu da. Vividatte vedi guda kekke ka vel varg, gas varg, peleti varg guda ati na. Lamai mee ekke ka shaak, ondara haka na ekke ka shaak ya jeevatpe na parisare da hedega hila. Hedega seem da kinna tiyan na. Tote ee shaak samana da venas da. Pandle ya tu, me bima bima he tu naga sekawar gaya, ikaw vidya. Ida wada usaga stawa vidya, kita tu wada usaga stawa vidya. Ewas asse me me embiri embiri ana well stawa vidya. Me gollo jiwat tu na parisare itu dakpan headega si manu, e gollo langi vivida lakshana matu beno. Ida orang mukade beno shark gollo vivida tte bedi beno. Ukom me wagi api api rata kat tutte ma api rata shark vivida tte gudak ma bedi. Mukade api rata nikam balan nikam api Kedar mitul ni kang api aspas keran netu atau gan netu tiwot, ikke ke jati gas, wenawa ikke kampu well pelai di warga, wenawa satu kinala dalah bivida itu warga pelai wenawa.
අපි වෙන රටවල්වල වගේ නෙවෙයි. අප වෙන ගොඩාක් රටවල් ළමයි එහෙම ලොකු විවිධත්වයක් නැහැ. පයිනස් නම් පයිනස් විතරයි වනාන්තරවල. උණ නම් උණ විතරයි. උණ ගස් විතරයි. අපේ රටේ වනාන්තරයට ගියාම අපි දන්නේ නැති ගස් ඕන තරම් තියෙනවා. විවිධ වර්ගයේ ශාක සිංහරාජ වගේ ගිහිල්ලා තියෙනවා නම් ওই සිංහරාජ යන්න ඕනෙත් නැහැ අත්තනම්. දැන් ඉස්සර කාලේ මේ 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 අවුරුදු 30කට පෙර කාලේ මේ පැත්ත සිංහරාජ වගේ තමයි. ඒ තරම් විවිධත්වයක් තිබුණා. එක වර්ගයේ ගස් වර්ග තිබුණා. දැන් නැහැ. දැන් ගොඩක් මේකේ ගොඩනැගිලි තිබිලා නිසා. ඉතින් අපෙන් අහනවා මෙහෙම ප්‍රශ්නයක්. මේ බලන්න බලමු නිකන් කියමු. ඊයේද රූපයේ දක්වා ඇත්තේ ඇති වනාන්තරයේ ඇති ශාක විවිධ ශාකවල විවිධත්වය හොඳින් නිරීක්ෂණය කරන්න බලන්න ඔබට රූපේ දාලා තියෙනවා ටියුට් එකෙත්. වනාන්තරයේ සුන්දරත්වය අපූර්වත්වයට ප්‍රධාන හේතු වෙනුයි ශාක අතර පවතින මෙම පුළුල් විවිධත්වයයි. ශාක ප්‍රමාණයෙන් හා රූපිය ප්‍රමාණයෙන් කියන්නේ පොඩි ශාක ලොකු ශාක ඒ ප්‍රමාණය. රූපිය කියන්නේ එළියට බාහිරට පේන දේවල් වලින් ඒගොල්ලන්ගේ හැඩතල වලින් රූපියව එකිනෙකට වෙනස් වේ. මෙසේ ශාක අතර ඉතා ඉහළ විවිධත්වයක් ඇති වී ඇත්තේ ඇයි? ඇයි? මේ විදියට එක එක જાති ශාක තියෙන්නේ ඇයි? විවිධ ශාක එයා ජීවත් වෙන පරිසරයට හැඩ ගැහෙන විවිධ හැඩ ගැසීම් දක්වනවා. එතකොට ඒගොල්ලන්ගේ කොළ එක වගේ නෙමෙයි. ගෙඩි එක වගේ නෙමෙයි. ඇට එක වගේ නෙවෙයි. මුල් එක වගේ නෙමෙයි. හරි? එහෙනම් අපි උත්තරේ ලියමු. ලියන්න මෙහෙම රතු පාටින් තියෙන එක ලියන්න. ශාකසිය පැවැත්ම සඳහා පරිසරයේ දක්වන විවිධ අනුවර්තන මීට හේතුවයි. ශාකසිය පැවැත්ම සඳහා ශාකසිය පැවැත්ම එයා ඉන්න පරිසරයේ රැකෙන්න ඒගොල්ලෝ විවිධ හැඩ ගැසීම් හේවත් අනුවර්තන දක්වන ශාකසිය පැවැත්ම සඳහා විවිධ සඳහා පරිසරයට දක්වන විවිධ අනුවර්තන ශාක සිය පැවැත්ම සඳහා පරිසරයට දක්වන විවිධ අනුවර්තන මීට හේතුවයි. ශාක එයා ඉන්න පරිසරයට හැඩ ගැසීම සඳහා විවිධ හැඩ ගැසීම් දක්වන. එතකොට ඒ අනුව එයාගේ ලක්ෂණ වෙනස් වෙනවා ළමයි. අන්න එතකොට වෙනස්කම් ඇති වෙනවා. වෙනස්කම් ඇති වෙනකොට විවිධත්වයක් ඇති වෙනවා. විවිධත්වයක් හට ගන්නවා. විවිධත්වය ඇති වෙනවා විවිධත්වය. රයිට්. ඊළඟට අපි යනවා ශාකයක කොටස්. ශාකයක කොටස් මේකත් හත වසර ඉගෙන ගත්ත රූපෙමයි දාලා තියෙන්නේ. ඔබ දන්නවා මේ කොටස් මම එකට ලොකු වෙලාවක් ගත කරන්නේ නැහැ. මොකද හතේ පළවෙනි පාඩමේදී මේවා ඉගෙනගෙන තියෙනවා. හතේ පළවෙනි පාඩමේදී මේවා ඉගෙනගෙන තියෙනවා. සා ලොකු කාලයක් අපි ඒකට ගත කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හා එහෙනම් ශාකයක කොටස් නම් කරමු. ඕගොල්ලොත් එක්ක මම නම් කරන්න. මට කියන්න මේ උඩින්ම තියෙන අංකුරේ මොකක්ද? අග්‍රස්ත අංකුරය. ලියන්න. අග්‍රස්ත අංකුරය මාත් එක්කම ලකුණු කරන්න. අග්‍රස්ත අංකුරය. ඊට පස්සේ මේ මොකක්ද? පුෂ්ප. පුෂ්පය. පුෂ්පය. ඊට පස්සේ මෙතනත් අංකුරයක් ඇවිල්ලා තියෙනවා. මොනවද මේ අංකුර වලට කියන්නේ? පාර්ශ්වික අංකුර හෙවත් තව නමක් කියන්නේ. පාර්ශවික අංකුර තව නමක් මේවට කියනවා කක්ෂී අංකුර. කක්ෂී අංකුර කියලත් කියන්නේ මේවටම තමයි. කක්ෂී අංකුර පාර්ශ්වික අංකුර කක්ෂී අංකුර. ඊළඟට තියෙනවා ළමයි පත්‍ර. ශාකයක කොටස් පත්‍ර. ගහෙන් ගහට පත්‍ර වෙනස්. අපි ඒ ගැන කතා කරනවා. ඊට පස්සේ තියෙනවා පල. පල කියන්නේ ගෙඩි. පල. ඊට පස්සේ තියෙනවා අතු. අතු තියෙනවා අතු. ඊට පස්සේ තියෙනවා කඳ. කඳ. ළමයි මං හිතනවා කාට තනින් ළමයිකට මතකයි පොළවට උඩින් තියෙන මේ කොටස් ටිකට මොකද්ද කියන්නේ? පරෝහ පද්ධති. එහෙනම් මෙතන අපි ලියනවා පරෝහ පද්ධති. පරෝහ පද්ධතිය. පරෝහ පද්ධතිය. වාටිට තියෙනවා නම් ඔයා දිගටට ලියන්න. ඊට පස්සේ මේකේ තියෙනවා මේ ලොකු මුලට කියන්නේ මුදුන් මුල නේද? මුදුන් මුල. ඒකෙන් හට ගන්න කුඩා මුල් වලට කියන්නේ ශාකා මුල්.
ශාකාමුල් නැත්තම් පාර්ශ්වික මුල් කියලාත් කියනවා. පාර්ශ්වික මුල් පැත්තෙන් අට ගන්න මුල් පාර්ශ්වික මුල් මේ සෙට් එකට කියන්නේ මූල පද්ධතිය. මූල පද්ධතිය. ඔන්න ගහක කොටස්. ආයි මම වෙන වෙලාව අරගෙන මේ මොකද්ද අර මොකද්ද කියලා අහා ඉන්නේ නැහැ. මොකද මේවා හතේ දිගට ගත්ත නිසා අපි අහනවා. හරි. මේවා හතේ දිගෙන ගත්තා ඔයගොල්ලෝ. රයිට්. ඉතින් අපි මේ පාඩමේදී ළමයි ශාකවල විවිධත්වය ගැන ඉගෙන ගන්න යන්නේ. ඊට කලින් අන්න එන ඉස්සෙල්ලාම අපි ශාක පත්‍රවල විවිධත්වය ගැන ඉගෙන ගමු. ශාක පත්‍රවල විවිධත්වය. හා. ශාක අපෙන් අහනවා දෙවෙනි ප්‍රශ්නේ බොහෝ ශාක පත්‍රවල පැහැය කොමදා කියන්න හැමෝම දන්නවා. කොළ. කොළ පැහැය. කොළ නැති පත්‍රක් තියෙනවා. බොහෝ ශාකවල පත්‍ර කොළ පාටයි. කාට හරි මෙතන ළමයෙකුට කියන්න පුළුවන්ද? ඇයි ඒ කොළ පාට ගස්සේ? කොළ පත්‍ර කොළ පාටයි. හරි ඒක තමයි මොකක් හරි ඒක තියෙනවා ඩයි එකක්. හරිතප්‍රද. තව ඒක ඉංග්‍රීසි නම කවුද දන්නේ? හරිතප්‍රද වලට ඉංග්‍රීසියෙන් කියන්නේ? ක්ලෝරොෆිල්. මොනවද කියන්නේ? ක්ලෝරොෆිල්. ක්ලෝරොෆිල් කියලා ඩයි එකක් තියෙනවා. ඒක නිසා තමයි ගසේ කොළ පාට වෙලා තියෙන්නේ. රයිට්. හොඳයි. අපෙන් අහනවා ශාක පත්‍රවල ප්‍රධාන කාර්ය. ගහේ පත්‍රවල ප්‍රධාන කාර්ය මොකද්ද? ප්‍රභාසංශ්ලේෂණය. ආලියක්. ගහකට පත්‍ර හැදෙන්නේ ප්‍රධානම කාරණය තමයි ප්‍රභාසංශ්ලේෂණය. හරියට වචන ලියන ඔය හතරවෙනි ප්‍රශ්නේ තියෙනවා කළු අකුරෙන් දාලා. ඒක බලාගෙන ලියන්න ප්‍රභාසංශ්ලේෂණය තමයි මෙතන දාන්න. ප්‍රභාසංශ්ලේෂණය. ප්‍රභාසංශ්ලේෂණය. හරි මං හිතනවා මෙතන කාට හරි ළමෙක් පුළුවන් ළමෙක් ඉන්නව නම් මට ප්‍රභාසංශ්ලේෂණය යනු කවර ක්‍රියාවලියක්ද මේක 6 දී ගන්නවා 7 දීත් ඉගෙනනවා දැන් ඔන්න 8 දීත් තියෙනවා මොකද්ද මේ ප්‍රභාසංශ්ලේෂණය 6 දී ඉස්සෙල්ලාම පළවෙනි පාඩමේදී ඔයගොල්ලෝ ඉගෙන ගන්න මේ රූපෙමයි තියෙන්නේ 6 වසර පොතේ මතකද ආ මොකද්ද ප්‍රභාසංශ්ලේෂණය කියන්නේ ශාක ඕ ආහාර නිපදවීමේ ක්‍රියාවලිය නේද තව නම තව තව පොඩ්ඩ විස්තර කරමු කොහොමද ආහාර හදාන්නේ මේ රූපෙද බලලම කියන්න පුළුවන් පසෙන් ගන්නව මොනවද ජලය වායු ගෝලෙන් ගන්නව මොනවද කාබන් ඩයොක්සයිඩ් සූර්යයෙන් ගන්නව ආලෝකය මේ ඔක්කොම අරගෙන පත්‍රය තුල ආහාර නිපදවීමේ ක්‍රියාවලියට මොකද්ද කියන්නේ ප්‍රභාසංස් කවුද දන්නේ මේ ගහේ පත්‍රය හැදෙන ආහාරය කුමක්ද ඈ ඔව් මොන ඇහුණා ග්ලූකෝස් හැදෙන මොනවද ග්ලූකෝස් හැබැයි ළමයි කොළයක් කොළ කාලා තිනවනේ පලා වර්ග කාලා තිනවනේ ඔයගොල්ලෝ කොළ පාට ගස් කාලා තිනවනේ කොළ පෙන් රසද ග්ලූකෝස් මොන රසද ග්ලූකෝස් මොන රසද ග්ලූකෝස් වල රස දන්නේ නැද්ද මේ දවස්වල ඕන් තරම් කන්න හම්බ වෙනෝනේ ඩිස්කෝලේ ස්පෝට් මීට් මොන රසද ග්ලූකෝස් පෙන් රසයිනේ ඒ වුණාට කොටු කොළේම කනකොට පෙන් රසද නෑනේ පලා වර්ග කනෝ නේද පෙන් රසද නෑනේ මොකද ඉතින් ගහේ කොළවල ග්ලූකෝස් හැදෙනව නම් ප්‍රභාසංශ්ලේෂණේ නිකමට යන ගමන් ඔය අපේ ගෙදර ජම්බු ගහේ කොළ කැල්ලක් කාලා බලන්න. පැන් රස නැහැ. ඇයි ඒ? ළමයි ග්ලූකෝස් හැදුනම ඒ හැදෙන ග්ලූකෝස් ගහේ ටක් ගාලා පිෂ්ඨයේ බවට පත් කරනවා. මේ තියෙන්නේ පාම් පිටිමේ. දන්නවනේ පාම් පිටි දන්නවනේ ඒකත් බලනවා. පාම් පිටි දැකලා තියෙනවනේ. ගහේ හැදෙනවා මේ පිටි. සෛලවල මේ පිටි තියෙනවා. ඉතින් මේව කාලා බැලුවොත් මං ඕන ඔබට ඒව නම් චුට්ට චුට්ට කන්න. පැණි රසද? පැන් රස නැහැනේ ඒක තමයි හේතුව. ඒ කියන්නේ ගහේ මේක ඕගොල්ලෝ කිව්වා වගේ ග්ලූකෝස් හැදුනට ඒ ග්ලූකෝස් හැදෙන තැනින් මොනවා බවට පත් වෙනවද? පිෂ්ඨයේ බවට පත් වෙනවා. ඉතින් පිෂ්ඨයේ පැන් රස වර්ගයක් නෙමෙයි. ඒක තමයි හේතුව. හරි. හරි. කෙසේ වෙතත් තව ඉස්සරහට පිෂ්ඨයට මොකද වෙන්නේ? ඒක කොමු ගන්නවා තව ඉස්සරහට. හරි. පිෂ්ඨයට පස්සේ සුක්‍රෝස් වෙනවා. ආයි පිෂ්ඨයේ බවට පත් වෙනවා. අත්අන්තර ගොඩක් තියෙනවා. රයිට් එනනම් අපි ප්‍රභාසංශ්ලේෂණය කියන එක මෙන්න මෙහෙම ලියමු. ටිකක් විස්තර කරලා ලියමු. ලියන්න. කාබන් ඩයොක්සයිඩ් වායුව හා ජලය අප්‍රව්‍ය ලෙස යොදාගෙන ආලෝක ශක්තිය ආධාරයෙන් හරිත පත්‍ර තුල කොළපාට පත්‍ර තුල ඇති ශාක තුල සිදුවන ආහාර නිපදවීමේ ක්‍රියාවලිය ප්‍රභාසංශ්ලේෂණය. ඔබ දන්නවා මේ ගැන අවබෝධයක් තියෙනවා. අමාරු නෑ මේ කොටස්. පාඩම ඇත්තටම අමාරුම නෑ. පාඩම් කරන්න චුට්ටක් විතරමයි තියෙන්නේ. ඔයාලට අමාරු පාඩමකට එන්නේ හතරවෙනි පාඩම. ඒක ටිකක් සංකීර්ණයි. අනිත් පාඩම් ඔක්කොම සරලයි.
hari ne ibara itu tanggal liyamu apo megaliyan occhara la yana widiyan ne hari hari eti, deng balan dalam ayat mata kian, ogolangi ilang prasnya hanoa. Pradana wasen shak patra heada kesi ette kumak sandahad. Patra heada kelati ini mukatad upperima wasen monogan. Surya loke labage na, unda tak monogan. Prabhas translation ini keran. Ha mata kian, upperima wasen naloke gan kolya heada kelati ini vidigya. Kolya guda kaloke gan na kolye cuti vela hari na, de patre palal wenno. Palalunot goda kalau kevetin awan ika. Ilangan mata kian ondeh dalok ekan paten ogol mata kian ogol dekalati na shaka patra bohomeyak bohomeyak. Tunida ganakam. Tunini de roti wagi na mahat pat mema mahat me pota koya ke acu pota wagi mahat kolati inawan. Ne ayi. De mata kian na. Hina mahato ya itu namanya wagi aloku me tiut sette kwagi mahatat kolle tibunot, betina aloke itu kolle haraha ya anna puluand, bane, itu orang udah hari itu thai level aloke lebeno ya level aloke lebenne, ne, enang patre puluand taram mukda winnone, tuni winnone, patre puluand taram palal winnone, itu orang puluand taram aloke pramanya labaga anna pulua, pedili no beri kena karni, ah, right. Hari, mudah. Apa yang nang ekar ni lila dam? Paling ni ekar pengahano ilang prasne. Oh, koden balan ok expired dan ne. Balan non expired wakar ne be. Inne ni magis. Ah, arang ingkan, arit ingkan, expired ne. Amrit right idi api liyam pradana washen shaka patra hada gasi ette kumak sandaha liyana meka micchara unne karyaksham man kiyanne liyana karyakshama lesa prabha translation e sidu kara ganima sandaha me wacana thiyena karyakshama kiyana wacana metana balla liyanna karyakshama lesa prabha translation e sidu kara ganima sandaha karyakshama lesa prabha sansleshane sidu kara ganima sandaha karyakshama lesa prabha sansleshane sidu kara ganima sandaha ilanga prashne ahanawa karyakshama lesa prabha sansleshane sidu kara ganimata patra dakwana anuvartana monawada anuvartana dekai monawada man kiyuwa obata dan kiyuwa patraya puluwan tarang palal patraya puluwan tarang tuni ah oy deken tamai puluwan tarang aloke gan hari right up liam lian shaka patra tuniha palal patra talekin yukto sekasi mitsa shaka patra tuni ewa game palal mudra warga pale wedi hari itu kote yada goda kaloke gana puluang itu kote yada ahara dana puluang patre mudra palalata tuni yada tiyana goda aloke goda gana puluang patre mahatu unut gana kama wedi unut aloke yan na yada udah hari itu vitrai wedin tur udah hari saile vitrai prabha translation ikara wa kal ratu patin tiyana goda highlighters genala tiyenona highlight kara ganna liyana atarema edoda paadama balana balana kottama peenna tiyana wacana highlight karanne ekai baluwama taggal oluta wadinnone wacana tika patra tuni patra palal hari
හරි. ඊළඟ ප්‍රශ්නෙට යන්න ටක් ගාලා මොකද්ද කියන්නේ? ඇතැම් ශාකවල ඝනකමින් වැඩි මාංශල පත්‍රද දැකිය හැකිය. නිදසුන් දෙන ළමයි මේ. එහෙම වුණාට සමහර ගස් කීපයක් තියෙනවා. ඒවායේ පත්‍රවල ඝනකම වැඩි. ඔගොල්ලෝ හොඳටම දන්නවා මේ ඝනකම් වැඩි පත්‍ර තියෙන මොන ගස්වලද? එකක් කියන්න මහත පත්‍ර තියෙන ගහක් කියන්න. කොමාරිකා. අක්කපාන. ඇයි මේ පත්‍ර ඝනකම්? ඒගොල්ලන්ගේ ඇයිද? මං කිව්වනේ පත්‍ර තුනී වෙන්න තරමට හොඳයි කියලා. හැබැයි ඇයි මේවයි පත්‍ර ඝනකම්? ජලය ගබඩා කරන්න. ඇයි ජලය ගබඩා කරන්නේ? ඒවා හැදෙන්නේ හොඳට වතුර තියෙන පළාත්වලද ශුෂ්ක පළාත්වලද? වියලි පළාත්වල නේද වතුර නැහැ. එතකොට යා කොලේ ආහාර ගබඩා කරගන්නවා ජෙල් එකක් වගේ. ඒක නිසා සමහර ගස් මේ කියන විදියට තුනී පත්‍ර නැහැ. පළල් පත්‍ර තියෙනවා. හේතුව ඒගොල්ලෝ හැදෙන ශුෂ්ක ප්‍රදේශවල නිසා. ඉතින් අපිට උදාහරණ ටිකක් ලියන්න කියලා තියෙනවා. අපි උදාහරණ ලියමු. මෙතනත් උදාහරණ කීපයක් තියෙනවා. අරලිය. අරලිය වලත් පත්‍රේ ටිකක් ඝනකම් මේක නම් ජලය ගබඩා කරලා නෙමෙයි ඝන උත්ම ඉටි වලින් හැදිච්ච උච්චාරණයක් තියෙනවා. කනේරු වලත් එහෙම තමයි. කොමාරිකා. තව ඕන ඕගලට අක්කපාන ලියන්නත් පුළුවන්. ඒවැ පත්‍ර ඝනකම් වැඩි. හැබැයි අරලිය වල නම් වතුර ගබඩා කරලා නෙමෙයි පත්‍රේ ඝනකම් වෙලා තියෙන්නේ. ඒක උඩින් ලොකු ඝනකම් ඉටි ස්තරයක් තියෙනවා පත්‍රේ. මේකෙත් ඒ වගේ කණේරු වලත් ඒ වගේ. මේකේ නම් පත්‍රේ ඇතුලේ වතුර ගබඩා කරලා තියෙනවා. මේ ඔක්කොම ළමයි ඇත්තරම මේ පත්‍රේ මතුපිට ඝනකම් ඉටි ස්තරයක් තියෙන්නේ තද අවුෙන් බේරෙන්. තද අවුෙන් බේරෙන්. කණේරු වලත් ඒ වගේ. කණේරු නම් හරි දන්නව නේද වස කියලා. කණේරුවට කෑවොත් මොකද වෙන්නේ? මැරනව ඈ. වස. ඔය සමහර පළාත්වල ළමයි මොකද කරන්නේ? ළමයි නෙමෙයි මිනිස්සු කනේරුවට කන. කාලා මරණයට පත් වෙනවා. ලංකාව ගත්තොත් සියදිවි හානි කරගන්නා අය ඉන්න රටවල් වලින් ප්‍රමුඛස්ථානයේ තියෙන රට තමයි ලංකාව. ලංකාවේ ගොඩාක් අය මොකද කරගන්නේ? සියදිවි හානි කරගන්න, සුයිසයිඩ් කරගන්න. හේතුව මම හිතන්නේ මේ දැන් එක ළමයි කියනවා ඇයිස එහෙම අපේ රට විතර මිනිස්සු ඇයි මේ සියදිවි හානි කරගන්නේ? දැනුම මාදි. දැනුම මාදි. ඒ කියන්නේ යම්කිසි පොඩි ප්‍රශ්නයක් ආවත් හිතනවා මං ඉඳලා වැඩන්නේ නැහැ මං මැරෙනවා කියලා. ඒ තමයි වැඩේ. දැන් ඊයේ පෙරේදා ඕගොල්ලෝ ටීවී බලනවා නම් මේ තමන් විතරක් නෙමෙයි. එක්කෝ තමන් සියදිවි හානි කරගන්නේ. මේ ළමයිනුත් මරලා දාලා තමයි සියදිවි හානි කරගන්නේ. දැකද සමහර නේද? ඈ ළමයෝ එල්ලලා මරලා තාත්තත් එල්ලිලා මැරෙනවා. ළමයි දෙන්න ඉස්සෙල්ලා එල්ලලා මරනවා. පව්. චූටි ළමයි දෙන්න දැක්කද ඕගොල්ලෝ? ළමයි දෙන්නව ඉස්සෙල්ලා මරණෝ ඉල්ලලා මේ. ඊට පස්සේ තාත්තත් ඉල්ලලා බෑ. පිස්සුනි. යකෝ මේ මනුස්ස ආත්මයක් හම්බෙන්නේ කොච්චර කලාතුරකින්ද නේද? මේ මනුස්ස ආත්මේ ජීවත් වෙන්න දන්නේ නැහැ. ඕගොල්ලන්ටත් ඕවා දැනගන්න එක හොඳයි. පොඩි දෙයකින් සමහර ළමයි මේ අරවල ප්‍රදේශයේ මේ මෑතකදී ළමෙක් සියදිවි හානි කරගත්තා. මේ අම්මා බයිසිකලයක් අරන් දුන්නා. ඒක මැරලා කාමරේ බෙල්ල වැල්දා. ඉස්සු යකෙක් ඒ වගේම මැරෙන්නම තමයි තියෙන්නේ. ඇයි? පොඩි දෙයකටත් මේ වගේ පොඩි දෙයකටත් හිත හයිය නැත්තම් වැඩකින් වැඩක් තියෙනවා. නේද? ඒ නිසා ඕගොල්ලෝ ඔය පොඩි දෙය ජීවිතේ ළමයි සැප නේද? සැප හම්බ වෙනවා, දුක හම්බ වෙනවා. ඒක විඳ ගන්න පුළුවන් වෙන්න ඕනේ. පොඩි දේවල් වලින් සමහර ළමයි ඉස්කෝලේ ලකුණු මදි උනායි කියලා වසපානය කරනවා. මට පළවෙනිය නැතුණා ඒක මහ බොරු වැඩ. හරිද? ඉතින් අපි හැමදේ අපිට හැමදේම නේද? අටලෝ දාම කියලා දන්නවන්නේ. ලාභ අලාභ යස ආයස නින්ද ප්‍රශංසා අහලා තිනවා. ඒවට සැලෙන්න නරකයි. අපිට සමහරලාට ප්‍රශංසා ලැබෙන. ඒ වෙලාවේදී මේ එන ඔලු උදුමගෙන මං තමයි රජා කියන්නේ අපි කොහොමද ඉන්න ඕනේ? අපි උපේක්ඛාවෙන් ඉන්න ඕනේ. ඕන දෙයකට ඔට්ටු වෙන්න ඕනේ. එහෙනම් මම මේ වෙනකොට කීපාරක් බෙල්ල වැල් දා ගන්න. තියෙන මේ වෙනකොට අපි දැන් නම් මට ප්‍රශ්න නැහැ. අපි ඕගොල්ලෝ වගේ වයසේ එනකොට අපි ටික ටික හැදෙනකොට ඉතින් අපිට ප්‍රශ්න ඕන් තරම් තිබුණා. ආර්ථික ප්‍රශ්න ගොඩක්ම. සල්ලි නැහැ. ඉතින් සමහර දේවල් ඉගෙන ගන්න සල්ලි නැහැ. සල්ලි තියන එකෙන් ඉල්ලුවම දෙන්නේ නැහැ. හරිද? අම්මලාට තාත්තලාට ඒ වගේ වන්න සල්ලි නැහැ. ඉතින් ආර ප්‍රශ්න තිබුණා මටත්. ඒ වුණාට අපි කොහොම හරි අද ඉතින් ජීවත් වෙලා මේ ඉන්නවනේ ළමයි. හොඳට මතක තියාගන්න කිසිම ජීවිතේ සතුටින් ගෙවන්න දුක ලැබුණාය, සැප ලැබුණාය, අරගුණාය, මේගුණාය කියලා නෙමෙයි. ඒ දේවල් දරා ගන්න දැන ගන්න. කෙසේ වෙතත් අපි කණේරු වලින් වෙන පැත්තකට ගියා. හරි? අපි කණේරු වලින් ආයෙනවා ඉස්සරහට. රයිට් ලිව නේද මේ ටික? හා දැන් අහනවා එසේ ඉහත ශාකවල පත්‍රතලයේ ඝනකම් වී ඇත්තේ ඇයි? ආ කියන්න.
මොනව මොකට අනුවර්තනයක් වෙලාද? මොකටද හැඩගැහිලා තියෙන්නේ මේ? ශුෂ්ක ප්‍රදේශවල නේද? ජලය නැති ප්‍රදේශවල ජීවත් වෙන්න දක්වන අනුවර්තනයක් තමයි මේ වෙලා තියෙන්නේ. හැඩගැසීමක්. හරි. ඔන්න ශාක ටික අපි ලියනවා. අහිතකර නැත්තම් ශුෂ්ක පාර්ශ්වික තත්ත්වවලට අනුවර්තනයක්. නැත්තම් හැඩගැසීමක් විදිහට තමයි මේ පත්‍රතලයේ ඝනකම් වෙලා තියෙන්නේ. වතුර ටික රැක ගන්න. වතුර නැත්තම් හිඟනම් තියෙන වතුර ටිකත් යවලා හරියන්නේ නැහැ නේ. ඒවා එක්ක වතුර ගබඩා කර ගන්න ඕන. නැත්තම් වතුර යන එක වලක් ගන්න ඝනකම් වාෂ්ප වෙන්නේ නැද්ද කියලා දහන්න. ඒක තමයි ඉතින් මේ පෙන්නල මේ. දැන් මේ අරලිය ගත්තොත් ඒක උඩ දැකලා තියෙන අරලිය පත්‍රේ උඩ ලැමිනේටින් කළා වගේ. ඝනකම් ඉටි ස්තරයක් තියෙනවා. එතකොට ජලයේ වාෂ්ප වෙන ප්‍රමාණය මොකද වෙන්නේ? අඩු වෙනවා. කෝමාරිකාවල ඒක නැති වුණාට කෝමාරිකාවල මොකද කරලා තියෙන්නේ? ජලය ගබඩා කරලා තියාගන්න. ඇතුලේ තෙතමනයක් තියෙනවා. ඒ වගේ විවිධ ක්‍රම තියෙනවා ඉතින්. වතුර යන එක නවත්තනවා නැත්නම් වතුර ගබඩා කරගන්න. හරි? හරි. දැන් තමයි වැඩේ ශාක පත්‍රවල කොටස් නම් පත්‍රයක කොටස් නම් කරන්නයි තියෙන්නේ. ශාක පත්‍රයක කොටස් නම් කරන්න. මේවා ඉතින් පොඩි පන්තිවලත් කරලා තියෙනවා කොටස් ටික නම් කරමු. මේවා විභාගෙටත් ඇවිල්ලා තියෙනවා. ආ මට නිකන් කියන්න ශාක පත්‍රයක මේ මොකද්ද මේ කෙළවරේ තියෙන පත්‍ර? අග්‍රය. පත්‍ර අග්‍රය. ආ මට කියන්න මේ කෑල්ල මොකද්ද පත්‍රේ? නටුව. පත්‍ර වුන්තය. ඒ නටුව ඇවිල්ලා සෙට් වෙන තැනට පත්‍රයට සෙට් වෙන ආසන්නයට කියන්නේ පත්‍ර පාදය. ඊට පස්සේ පත්‍රයේ මතුපිට පෘෂ්ඨයට කියන්නේ පත්‍ර තලය. ඊට පස්සේ පත්‍රයේ මේ වාටියට කියන්නේ පත්‍ර ධාරය. පත්‍ර ධාරය. හරි. අපි නම් කරමු ආ ගන්න පත්‍ර පාදය. පත්‍ර පාදය කියන්නේ මොකද්ද කියන එක දන්නව නේද? නැද්ද? මම පෙන්නන්නම් කොලයක් අඩන් ඇවිල්ලා දැන්. පත්‍ර පාදය. ඊට පස්සේ පත්‍රයේ තියෙනවා නාරටි, මැද නාරටි, ශාකා නාරටි තියෙනවා. ඊට පස්සේ පත්‍රයේ තියෙනවා අග්‍රය, කෙළවර, පත්‍ර අග්‍රය. ඊට පස්සේ පත්‍රයේ තියෙනවා මේ පත්‍රයේ තියෙනවා වාටියක් වගේ මේවා පත්‍ර ධාරය කියලා අපි කියන්නේ පත්‍ර ධාරය. ඊට පස්සේ තියෙනවා පත්‍ර තලය. පත්‍රයේ මතුපිට පෘෂ්ඨයට කියන්නේ පත්‍ර තලය කියලා. පත්‍ර තලය. ඊට පස්සේ පත්‍රයේ නටුවට කියනවා පත්‍ර වුන්තය කියලා. පත්‍ර වුන්තේ. හරි. ඔන්න විනාඩියක් දෙන්න මම කොලයක් කඩාගෙන ඉන්න. හරි දැන් මට ඔයගොල්ලෝ කියන්න බලන්න මෙන්න පත්‍රයක් තියෙනවා මං ගෙනාව පත්‍රයක් පත්‍රයක් ගෙනාවා ඇන්තූරියම් කොලයක් අඩන් ආවා දැන් මට මෙව කියන්න බලන්න මේ මොකද්ද පත්‍ර ඈ අග්‍රය මේ මොකද්ද පත්‍ර වුන්තේ නටුව ඔන්න හොඳට බලන්න ළමයි පත්‍රයේ මේ නටුව සෙට් වෙන තැනට හරිය පත්‍රයේ නටුව හයි වෙන තැන මෙන්න මේ හරියට අපි කියන්නේ පත්‍රය මොකද්ද පත්‍ර පාදය මේ හරියට කියන්නේ පත්‍ර පාදය ඈ මේ හයි වෙන තැන මේ හරියට නෙමෙයි මේ හයි වෙන තැනට ආසන්නයට කියන්නේ පත්‍ර පාදය මේ වටේට මොකක්ද තියෙන්නේ පත්‍ර ධාරය මේ මතුපිට පෘෂ්ඨේ පත්‍ර තලය මේකේ තියෙන මෙන්න මේ මොනවද
පත්‍රේ නාරටි. හරි ලේසියිනේ අමාරු නෑනේ නේ පත්‍රයක් ගත්තා ඔබට අටක් ගත්තා. මට කියන්න හැම ගහකම හැම පත්‍රයකම අග්‍රය සමානද? ධාරයේ සමානද? තලයේ සමානද? පත්‍ර පාදයේ සමානද? නෑනේ සමහර ඒවායි පත්‍ර වුන්ත නෑ. කෙලින්ම කොලේ සෙට් වෙලා තියෙනවා පත්‍රේ හඳට. සමහර ගස්වල. ඉතින් මේ විදිහට තනින් තන්ට වෙනස් පත්‍ර. අපි බලමු මේ වගේ කීපයක්. මේ බලන්න. මේවා පාඩම් කරන්න ඕනේ නෑ. ළමයි කල්පනා කරලා බුදු අම්මෝස මොනවද සර් මේ වචන? මටවත් පාඩම් නෑ. ඉතින් ඔබ පාඩම් කරන්න ඕනෙත් නෑ. එහෙම අවශ්‍ය වෙන්නේ නෑ. හැබැයි මේක දාලා තින්නේ ඇයි? මේක දාලා තින්නේ ඔබට මේ විවිධත්වය හඳුන ගන්න. දැන් මේ තින්නේ පත්‍ර ධාර අතර විවිධත්වය. බලන්න මේ කොළවල ධාරයේ සමානද වෙනස්ද? වෙනස් නේද? පක්ෂමදර. පක්ෂමදර කියන්නේ නිකන් කෙඳි කෙඳි වගේ තියෙන ධාර තියෙන ගස් තියෙනවා. ඊට පස්සේ සභංග. සභංග. ආ දන්තුර මෙහෙම නික රැලි සහිත ධාර තියෙනවා. දන්තුර දන්තිකාදර චූටි දත් වගේ පොඩි පොඩි කොටස් සම්පූර්ණ කරන්ත්‍රික මෙහෙම කෑල්ලක් යනවා පොඩි තුඩක් එනවා මෙහෙම කෑල්ලක් යනවා කරන්ත්‍රික මේවා නම් පාඩම් කරන්න ඕනේ නැහැ මං කියන්නේ ඉතින් මටවත් පාඩම් නැහැ කියලා ආයෙත් ඔබ පාඩම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඊට පස්සේ ශුද්ධ කරන්ත්‍රික කියන්නේ මේක මීට වඩා චූටියට මෙහෙම තියෙනවා ශුද්ධ කරන්ත්‍රික කැපුම් ධාර නිකන් මේ කොළ කෑල්ලක් කපලා කපලා වගේ කිසිම හැඩයක් නැතුව මෙහෙම කපලා තියෙන කැපුම් ධාර සමහර ක්‍රෝටන් වල දැකලා තියෙනවා මේ වගේ කැපුම් ධාර. ඊට පස්සේ ඛණ්ඩකීය මේ වගේ කොළ දැකලා තියෙනවානේ. අර නම් වශයෙන් නම් මටත් මේ ලැවලුවට එන්නේ නැහැ. ඛණ්ඩකීය. පානිවත් ඛණ්ඩකීය. නිකන් මොන වගේ කොළයක්ද මේ කියන්නේ? ඈ ගස් ලැබුවාගේ නේද? පානිවත් ඛණ්ඩකීය. ඊට පස්සේ පක්ෂවත් ඛණ්ඩකීය. පක්ෂඡේද්‍ය අම්බෝ හරි. සභංග ආ සකණ්ඨක තරංගී කියන්නේ මෙහෙම යන තරංගී ආ දැන් මොකද්ද ළමයි ඔබට මේකෙන් තේරුම් ගන්න තියෙන කාරණේ කියන්නේ මේකෙන් තේරුම් ගන්න ඔබට උත්සාහ කරන්නේ මොකද්ද එක එක ශාකවල පත්‍ර ධාරයේ සමානද එකිනෙකට වෙනස්ද ඒකිනෙකට වෙනස් ලොකු විවිධත්වයක් තියෙනවා හරි සමහර ඒවා ධාර සහිතයි සමහර ඒවා ධාර නැහැ සමහර ඒවා මේ ඉන්දි සහිතයි ඔහොම තියෙනවා හරි ඊට පස්සේ මේ තියෙන පත්‍ර තලයේ විවිධත්වය පත්‍ර තලයේ කියන එක දන්නවනේ පත්‍රයේ මේ පෘෂ්ඨය හරි සමහර ගස්වල මෙන්න මේ වගේ කොළ තියෙන සුචි රූපී සමහර ඒවායි හෘදයාකාර හදවතක් වගේ තියෙන බෝකොලයක් වගේ එකක් ගත්තොත් මේ ඩෙල්ටාකාර ඊට පස්සේ ජද්‍රාකාර ජද්‍රේ කියන්නේ මොකක්ද කුඩයක් වගේ මේ රවුමක් තියෙනවා ඉලිප්සාකාර වුක්කාකාර ගොටුකොළ වගේ වුක්කාකාර මේ හැඩය මේවා නම් පාඩම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඔබ තේරුම් ගන්න පත්‍ර තලයේ කිනකට වෙනස්. ඊට පස්සේ පත්‍ර තලයේ තවත් පත්‍ර තලයේ විවිධත්වයට තවත් ගොඩාක් තියෙනවා මේ නම් වශයෙන් පාඩම් කරන්න අවශ්‍ය වෙන්නේ නැත. ඊට පස්සේ පත්‍ර අග්‍රය අතර විශාල විවිධත්වයක්. අග්‍ර පත්‍ර අග්‍ර අති තීර්ව උලක් වගේ තීර්ව. දැන් මේකේ උල පොඩ්ඩක් මහත අඩුයි. මේක හොඳටම තීනි තීර්ව. සාග්‍රක ඊට පස්සේ නණ්ඩුව මට කියන්නේ මේක හොඳ උදාහරණයක් මොකද මේ වගේ හැටි බෝකොලේ සපුච්ච හරි ප්‍රතිහර්දාකාර කවාකාර මේ වගේ න ගොඩාක් තියෙන ලූප් එක එක කෙලවරවල මේ සමහර ඒවා ළමයි කෙලවර මෙහෙම මේ කැරකැවිලා තියෙනවා කෙලවර පවුරැති හරි ඊට පස්සේ පත්‍ර පාදේ මොකද පත්‍ර පාදේ කියන්නේ පත්‍රය කනටුවට සෙට් වෙන තැන මෙන්න මේ හරියට පත්‍ර පාදයේ කියන්නේ බලන්න තීරුව මොට මේ මෙතන මේ පත්‍ර පාදයේ කියන්නේ පත්‍ර පාදයේ කියන්නේ මේ හරියට ඇලවෙලා ලූප් එක එක හැඩති තියෙනවා මෙන්න මේ ටික නම් හැබැයි දැනගන්න ඕන මම පුතේ දාලා තියෙනවා මේ රූප මේවයි මේ මෙහෙම තියෙනව නේද මේකේ ළමයි මේ පක්ෂපන්දර අරෝමය පාඩම් කරන්න යන්න අවශ්‍ය වෙන්නේ නැහැ හරිද හැබැයි ළමයි පොතේ තියෙන රූපසටහන් ටික මම මෙතන දාලා නැහැ. හැබැයි අන්නේ පොතේ තියෙන රූපසටහන් වලින් විභාගෙට එනවා. හරි. මේ වව් පත්‍ර හඳුන ගන්නවා. මේ මොන జాතියද කියලා නිකන් විශේෂයෙන්ම ඇවිල්ලා තියෙනවා මෙන්න මේක. මේක විභාගෙට ඇවිල්ලා තියෙනවා. මොකක්ද? මේ කෙලවර මේව පහුරැති කියලා බෙන්ගට කියන්නේ. ඊට පස්සේ කොබෝලීල මේක ඇවිල්ලා තියෙනවා විභාගෙට. මේ පත්‍රය හඳුන ගන්න ඇවිල්ලා තියෙනවා. හරි මේ වගේ පොඩ්ඩක් මේ පොතේ තියෙන රූපසටහන් ටික පොඩ්ඩක් බලා ගන්න වෙන ඕගලන්ට. ඒ අර
අවුලක් නැහැ. අර අර මේකේ තියෙන ඒවා පාඩම් කරන්න යන්න එපා, තේරුමක් නැහැ, ඉන්නේ නැහැ විභාගය. හරි. රයිට්. ඊට පස්සේ අපි යනවා පත්‍ර වින්‍යාසය කියන කොටස. ඕක නම් දැන් පාඩම් ගන්න ඕනේ. මොකද්ද ළමයි පත්‍ර වින්‍යාසය කියන්නේ? ආ කවුරු හරි කියන්න. පත්‍ර ගහට හයි වෙලා තියෙන රටාව. පත්‍ර ගහේ අතු වලට හරි කඳට හරි සවිලා තියෙන රටාවට මොකද්ද කියන්නේ? පත්‍ර වින්‍යාසය. හරි, අපි ලියමු පත්‍ර වින්‍යාසය කියන්නේ මොකද්ද කියන්න. ශාක පත්‍ර කඳට සවි ඇති රටාව. ශාක පත්‍ර කඳට සවි වී ඇති රටාව. ශාක පත්‍ර කඳට සවි වී ඇති රටාව. පත්‍ර වින්‍යාසයේ ලෙස හැඳින්වේ. ශාක පත්‍ර කඳට සවි වී ඇති රටාව. පත්‍ර වින්‍යාසයේ ලෙස හැඳින්වේ. පත්‍ර වින්‍යාසයේ. මේ ටික නම් දැන් ඉතින් පාඩම් ගන්නවා. මොකද විභාගෙදි මේවා ඇවිල්ලා තියෙන නිසා. හරි, පත්‍ර වින්‍යාස ටිකක් ඕගලන්ට කතා කරනවා. ඒ ටික දැන් පාඩම් ගන්නවා. මොකද විභාගෙදි ඇවිල්ලා තියෙනවා නිතර නිතර. හරි, ශාකයක පත්‍ර වින්‍යාසයේ සකස් වන්නේ කුමක් ඉටු කරගෙන? මට ඕගොල්ලෝ හොඳටම දන්නවා මේක. උපමෙණියක හත් දැකලා තියෙනවා. මට මේ වෙලාවේ අපේ පතු ආහස රෝන් තරම් තිබුණා, දැන් හොයාගන්න නැහැ. දැකලා තියෙනවා උපමෙණිය ගහ මෙහෙම උඩින් බැලුවොත් හොඳට හරි ලස්සනයි මේක. පත්‍ර එකක් එකක් වහගෙනද තියෙන්නේ, එකකින් අනිත් එක වැහෙන්නේ නැති විදිහට තියෙන්නේ. එකකින් අනිත් එක වැහෙන්නේ නැති විදියට උපරිම හැම කොළේටම ආලෝකය දැමලා මේ හොඳට ආන පත්‍ර ගහේ අත්තකට හරි කඳට හරි සවි වෙනකොට අනිපත් තව පත්‍රයක් එනවාද? අනිපත්‍රේ මෙහෙම වහගෙන නැහැ. ඇයි ඒ? හැම කොළේට මොනව ලැබෙන්න ඕනේ? ආලෝකය ලැබෙන්න ඕනේ. හැම කොළේටම ආලෝකය වැටෙන්න ඕනේ. ඒක නිසා එක කොළයක් මෙහෙම આવොත් ඒකට අනිත් පැත්තට තව කොළයක් එනවා. මේ පුළුවන් විදියට 100%ක්ම බෑ. නමුත් පුළුවන් හැකි හැම විටම එක පත්‍රයක් අනිත් පත්‍රේ වැහෙන්නේ නැති විදියට එන්නේ. හරි, අපි බලමු මේ වගේ ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් අපෙන් ආනෝ ශාක පත්‍රයක වින්‍යාසය සකස් වන්නේ කුමන කාර්යයක් ඉටු කර ගැනීමට? ආ කියන්නේ ගහක කොළ සෙට් වෙන්නේ කුමන කාර්යයක් ඉෂ්ට කර ගන්නද? හැම කොළේටම උපරිම ආලෝක ප්‍රමාණයක් ලබා ගන්න ආලියක්. සෑම පත්‍රයකටම උපරිම ආලෝක ප්‍රමාණයක් ලැබෙන ලෙස නැත්නම් ලබා ගැනීමට. සෑම පත්‍රයකටම උපරිම ආලෝක ප්‍රමාණයක් ලබා ගන්න විදියට තමයි කොළ ටික සෙට් වෙන්නේ. සෑම පත්‍රයකටම උපරිම ආලෝක ප්‍රමාණයක් ලබා ගත හැකි වනසේ. සෑම පත්‍රයකටම උපරිම ආලෝක ප්‍රමාණයක් ලබා ගත හැකි වන පරිදි තමයි ළමයි කොළ ටික ගහේ අඳට සෙට් වෙන්නේ. ඈ අනිත් ඒවා වහගෙන ඕක මෙහෙම එන්නේ නැහැ. ඉතින් අපි බලමු. ඔන්න දැන් පාඩම් කරන්න ලියන අතරෙම පාඩම් කරන්න ඕනේ. හොඳේ ලියන අතරෙම පාඩම් කරන්න ඕනේ. මේක ඔයගොල්ලන්ට දාලා තියෙනවා ක්‍රම කීපයක්. මම වැඩිපුරත් එකක් දාලා තියෙනවා. බලමු මේ රටාවන් මොනවද? කඳට පත්‍ර සවි වෙන රටාවන් කීපයක් දාලා තියෙනවා. පළවෙනි එක දාලා තියෙනවා පත්‍ර මාරුවෙන් මාරුවට. අන්න යටින් හයිලයිට් කරන මාරුවෙන් මාරුවට. පත්‍ර මාරුවෙන් මාරුවට කඳ දෙපස පීටන පත්‍ර වින්‍යාසය. මාරුවෙන් මාරුවට නිදසුන ලියා ගන්න කටු අනෝද. මේ තියෙන කටු අනෝද කොලේ. කොළ මාරුවෙන් මාරුවට මේකට පස්සේ මේකට පස්සේ මේක මාරුවෙන් මාරුවට දෙපැත්තට යනවා. මේ මාරුවෙන් මාරුවට. ඒකට කියන නමකුත් දාලා තිනවා ඒකාන්තර කියලා. ඒකත් නිකන් ඕනනම් පේන්නේ නැත්තම් ලොකුට ලියා ගන්න. ඒක නම් විභාගෙදී අහන්නේ නැහැ සාමාන්‍ය. නමුත් එකමකව තවදකෝද අහලා තිබුණා. ඒකාන්තර කියලා තියෙනවද යටින් රූපේ? ඔයාගේ ටියුට් එකේ යටින් තියලා තියෙනවද ඒකාන්තර කියලා? ආ ඒක පේන්නේ නැත්තම් ලොකුට ලියා ගන්න පැත්තේ. පේනවා නම් අවුලක් නැහැ. ඒකාන්තර. හරි නේද? ඒකාන්තර කියලා තියෙන්නේ. රයිට්. පත්‍ර මාරුවෙන් මාරුවට. එතකොට මමට කියන්න මෙහෙම හිටියොත් මේ කොළේ වැහෙන්නේ නැහැ. මේ කොළේ වැහෙන්නේ නැහැ. පත්‍ර මාරුවෙන් මාරුවට. හරිද? කටු අනෝදා. රයිට්. ඔන්න පළවෙනි එක. කීපයක් කරාට පස්සේනේ ගන්න වෙන්නේ. නැත්තම් මේක ගන්න බෑනේ දැන්. දෙක. බලන්න. පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට හයිලයිට් කරන පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට කියන පද ටික. උදාහරණ පේර. ඒකට සම්මුඛ කියලා, ඒ ක්‍රමයට සම්මුඛ කියලා පදයකුත් තියෙනවා. ඒ රටාවට කියන්නේ සම්මුඛ රටාව. සම්මුඛයි. එකිනෙකට ප්‍රතිවිරුද්ධ මේ. පත්‍ර යුගල වශයෙන් මේ දෙක දෙක ප්‍රතිවිරුද්ධ දිශාවට. දෙක ප්‍රතිවිරුද්ධ දිශාවට. කලින් එක මාරුවෙන් මාරුවට, මේක දෙක ප්‍රතිවිරුද්ධ දිශාවට. පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට. පේර සම්මුඛ කියලාත් මේකට කියනවා. දෙකයි ඈ. පළවෙනි එක දැන් මතකද? පළවෙනි එකද? දැන් කියන්නේ පළවෙනි එක මොකක්ද?
පත්‍ර මාරුවෙන් මාරුවට කඳ දෙපස නේද? මොකද උදාහරණේ කටු අනෝද. දැන් මේ දෙවෙනි එක මොකද්ද? පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට. මොකද්ද? පේර. ආ සම්මුඛ කියන රටාව ඈ. විභාග ප්‍රශ්න බලන්න ඔයගොල්ලෝ ප්‍රශ්න පොතේ මේවා අහලා තියෙනවා. ඒ නිසා අපි අද පොඩි වෙලාවක් අරගෙන පාඩම් කරගෙන මෙයන්. ඊට පස්සේ බලන්න මේ එක ස්ථානයකින් හටගත් පත්‍ර තුනක් හෝ වැඩි ගණනක් වලයක් කියන්නේ ළමයි රවුමට. වලයක් කියන්නේ රවුමට. දැන් මේ තියෙන්නේ රුක්කත්තන කියන ශක්කේ. දැකලා තියෙන රුක්කත්තන ගහ දැකලා තියෙනවද? මල් පිපෙනවා දැකලා තියෙනවද? මොන පාටද? කහපාට මල්. අපි කියන්නේ කහමල් කියලා. දැකලා තියෙනනේ රුක්කත්තන කියන්නේ. ආ ඒකයි ඔය තියෙන එක රුක්කත්තන. රුක්කත්තට මල් පොකුරේ කියලා තියෙන්නේ. ආ එයා ගන්න එක එක් ස්ථානයකින් හටගත් පත්‍ර තුනක් හෝ වැඩි ගණනක් කඳේ වලයන් ලෙස කියන සම්පූර්ණකම හයිලයිට් කරගන්න. ඒකට චක්‍රීය කියලා පදයකුත් දාලා තියෙන උදාහරණ රුක්කත්තන කහමල් රුක්කත්තන. පැටවල් වල හයිකල් මේ හිටවල තියෙන එක් ස්ථානයෙන් හටගත් පත්‍ර තුනක් හෝ වැඩි ගණනක් කඳේ වලයක් ලෙස රවුමට කඳේ වලයක් ලෙස පත්‍ර තුනක් හෝ වැඩි ගණනක් කඳේ වලයක් ලෙස රුක්කත්තන. හරි දැන් මං හිතනවා පාඩම් ඇති කියලා පළවෙනි ගමුද මේක ඕෆ් කරලා. ආ මට කියන්න පත්‍ර මාරුවෙන් මාරුවට කඳ දෙපස කටු අනෝදා. පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට පේර. පත්‍ර තුනක් හෝ ඊට වඩා වැඩි සංඛ්‍යාවක් වලයක් ලෙස රුක්කත්තන තුනයි ඈ. හරි ඊට පස්සේ ඊළඟකට යනවා. ඊළඟට තියෙන්නේ සර්පිලාකාර කියන අවස්ථාව. ඒකට අපි උදාහරණයක් විදිහට කැඳ ගන්න පුළුවන්. ආ කඳ වටා පත්‍ර සර්පිලාකාරව රවුමට තියෙන්නේ මේ. ඔගොල්ලෝ දැකලා තියෙනවද අර පඩි පෙළවල් දැකලා තියෙනවද මෙහෙම යන පඩි පෙළ රවුමට? ආ ඒ වගේ. හරි කඳ වටේ මෙහෙම රවුමට තියෙන්නේ ඕ පොළ ටික තියෙන්නේ. සර්පිලාකාර කියලායි මේකට කියන්නේ. උදාහරණ කැඳ සර්පිලාකාර. කඳ වටා පත්‍ර සර්පිලාකාරව කියන ටික හයිලයිට් කරා. කඳ වටා පත්‍ර සර්පිලාකාරව. හරි ඊළඟ එක ටිකක් විතර සංකීර්ණයි. මේ මට මේකේ ගහක් හොයා ගන්න බැරි වුණා. රූප සටහනක් දාන්න. මේ බලන්න. හොඳට බලන්න. මේ තියෙන්නේ ඉක්සෝරා කියන නැත්තම් රත්මල් කියන ශාකය. රත්මල් කියන ගහ. ඒකේ ළමයි කොළ දෙකක්. අපි මේ හරියින් බැලුවොත් මේ බලන්න මෙන්න මෙතන පේනවා. කොළ දෙකක් මේ පැත්තට එනකොට අනිත් කොළ දෙක දෙන්නේ දෙක එන්නේ ඊට ලම්බකව. මේ බලන්න. ඔන්න බලන්න මේ. මෙහෙම කොළ දෙකයි. ඔන්ලයින් ළමයි පේනවද? මෙහෙම කොළ දෙකක් ආවොත් ඊළඟට කොළ දෙක එන්නේ මෙහෙම. ඊළඟට කොළ දෙක එන්නේ මෙහෙම. ඊළඟට කොළ දෙක එන්නේ මෙහෙම. පැහැදිලි ඔබට කියන කාරණා. මෙහෙම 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 එහෙම තමයි තියෙන්නේ. ඒක තමයි දාලා තියෙන්නේ. මොකද්ද කියලා තියෙන්නේ බලන්න. පත්‍ර යුගල වශයෙන් මාරුවෙන් මාරුවට ඍජු කෝණීය. ඒ කියන්නේ අංශක 90. මෙහෙම ආවොත් ඊළඟ සෙට් එකේ අංශක 90කින් මෙහෙම. ඊළඟ සෙට් එකේ අංශක 90කින් මෙහෙම. හරි. ඒකයි ඍජු කෝණීය කියන්නේ. ඍජු කෝණීයව විරුද්ධ දිශාවලට පීටර් ආකාරය. උදාහරණ රත්මල් නැත්තම් ඉක්සෝර කියලාත් කියනවා. ඉක්සෝර නැත්තම් රත්මල්. මේ තියෙන්නේ ගාශාක. ඔය රවුන්ද බවුඩ් වලේම හදලා තියෙන නේද රත්මල් කියලා දාගන්නකො. නැත්තං එක්ස්පොර කියලා ඔක සාමාන්‍ය වහරි සෝරා. හරි 1 2 3 4 5 විනාඩි 5ක් දෙන්නම් පාඩම් කරගන්න. ඊට පස්සේ මම ළමයිගෙන් ගන්න. මොකද මේක නිතර විභාගයට ආපු එකක් ඈ. ඒකයි ටක්ගල පාඩම් කරගන්න. යාලු දෙන්නේ සෙට් වෙන ඇව්වා. පත්‍ර මාරුවේ මාරුවට තියෙන්නේ මොකේද? පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට තියෙන්නේ මොකේද? පත්‍ර තුනක් හෝ ඊට වඩා වැඩි ගන්නා වලයක් ලෙස තියෙන්නේ මොකේද?
පත්‍ර සර්පිලාකාරව තියෙන්නේ මොකේද? පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට ඍජු කෝණිව තියෙන්නේ මොකේද? ඔච්චරයි. Sudah dek dan none, net kerme dan agar na tore depet depet terempa dan karakan. Wih bagi demi kayak bilang betina balan, nopo prasa patra kan nopo dapet. Nenek, rata tiga meter ayam atau udah harna ya rata apa? Pokoknya dua kali bagi ini termaan. Eti ne kale? Madi? Ma udah ukuran na? Patra maru em maru udah tiennya mana itu? Maru em maru udah? Maru em maru udah katuan udah. Patra maru em maru udah nih? Patra yugal wasen pratiurudh disha udah? Per? Yugal wasen pratiurudh disha udah per? Ini pasti patra tunakko ini wada wedi sangkya wak wale akles rukatna. Ini pasti patra sarpila kar. Kanda, ini pasti patra yugal wasen, pratiurudh disha avata, ikine kita rujuk koni. Radmal, itu oeti kani, amarune, kamu deh nampada. Mama vidhi kipe kita ano, ikko mama shake diila rata ano, ini mata rata diila shake ano. Devi di itu mana ano, lesi tinggal bete, eh? Nae, ikko unne. Hari,
ඔය ඒකාන්තර සම්මුඛ සර්පිලාකාර එකක් නිකන් ඔලු තියාගන්න රයිට් ගම් බලන්න නිකන් කීප දෙනෙක්ගෙන් හා නා කීප දෙනෙක්ගෙන් ගම් මම එක්ක රටාව කියලා උදාහරණ යනවා එහෙම නැත්නම් උදාහරණය කියලා රටාව අහනවා ඈ කොහොමද පත්‍ර තියෙන්නේ කියලා හරි විරුල්ගෙන් ගම් බලන්න මට කියන්න පත්‍ර තුනක් හෝ ඊට වඩා වැඩි සංඛ්‍යාවක් වළයාකාරව තියෙන කාගෙද අනිත් අය කවුරුත් කියන්න එපා රුක්කත්තන තුනක් හෝ ඊට වඩා වැඩි සංඛ්‍යාවක් වළයක් රවුමට තියෙන රුක්කත්තන ඊට පස්සේ එහිරුන් කෝවිද කියන්න බලන්න පත්‍ර හරි වාඩි වෙලා උත්තර දෙන්න මට කියන්න පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට අනිත් අය කියන්න පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට පේර මොකද්ද නම මට මතකක් නැහැ ෂා මොකද්ද රශාලි රශාලි කියන්න පත්‍ර එකිනෙකට එකක් අර එකක් පීටන්නේ කොහොමද මාරුවෙන් මාරුවට කවුද උදාහරණ පත්‍ර මාරුවෙන් මම මේක ඊට පස්සේ මේක ආ කාටුව අනෝද ආ ඊට පස්සේ පත්‍ර අපුතා කියන පත්‍ර සර්පිලාකාරව තියෙන කාගෙද අනිතයි කියන්න එපා මේම පඩි පෙලක් වගේ කැන්ද හරි ඊට පස්සේ අර්ධින් අපුතා කියන්න පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට එකිනෙකට ඍජු කෝණියව තියෙන මොකේද රත්මල් වලින් පුතා කියන්න ඔයා ආගේ නම් මොකද මම අලුතෙන්ම නේ ආවේ ආ නම් මොකද පුතේ ඈ සන්නුලි සන්නුලි කියන්න පත්‍ර යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට දෙක දෙක ප්‍රතිවිරුද්ධ වෙන ඈ මොනවද පේර පත්‍ර සර්පිලාකාරව කැන්ද පත්‍ර මාරුවෙන් මාරුවට මේවා මේ එකයි දෙකයි තුනයි හතරයි මාරුවෙන් මාරුවට නෑ පත්‍රයේ පේරවල තියෙන යුගල වශයෙන් ප්‍රතිවිරුද්ධ දිශාවට ආ කටු අනෝද දැන් මතකද පත්‍ර සර්පිලාකාරව සර්පිලාකාර සර්පිලාකාර මෙහෙම තිය රවුමට මෙහෙම පත්‍ර ටික ඇද ඈ මොනවද රත්මල් නෙමෙයි පේරත් නෙමෙයි දැන් ඔක්කොම පළතුරු ටික කියන මොනවද කැන්ද කැන්ද මතකයි නේද ඇති නේද දැන් ආ ඇති හැබැයි පාඩම් කරගන්න ඈ විභාගෙදී අහනවා ඈ බලන්න ප්‍රශ්නපත්‍රවල තියෙනවා රයිට් ඊට පස්සේ යනවා උච්ඡේදනය කියන ක්‍රියාවලිය උගන්වන්නයි යන්නේ අහගන්න උච්ඡේදනය ළමයි මේක වෙනම මම ඔයාට 12 වෙනි පාඩමේදී උගන්වනවා 11 වෙනි පාඩමේදී උගන්වනවා 3 වෙනි වාරයේදී හරිද වෙනමම උගන්වනවා දැන් යන්තම් චුට්ටක් ඉගෙන ගන්නද හරිද මේක වෙනමම උගන්වනවා හොඳේ කොමගේ පෑන ආ හොඳ ළමයි වගේ චුට්ටක් අහගෙන ඉන්න වැඩේ පූටිකා සිදුරු දැකලා තියෙනවා දන්වීක්ෂයෙන් ශාකයක පූටිකා සිදුරු කියලා જાතියක් තියෙනවා කියලා කියලා දීලා තියෙනනේ පොඩි පන්තිවලම ගහ උෂ්ම ගන්නේ සිතුරු වලින් ගහේ තියෙන වාතය එන්නේ එකෙන් එළියට යන්නේ පූටිකා සිතුරු වලින් මේ තියෙන්නේ ශාකයක අන්වීක්ෂයෙන් බැලුවම පූටිකා සිතුරු පේන විදිය මේ ඇත්ත මේ තියෙන එක ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බැලුවම පේන විදිය මේ පේනව නේද ලොකු සිතුරක් වගේ පේන්නේ ඉලෙක්ට්‍රෝන මේ ඇත්ත මේකක් ඔව් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියලා එකක් තියෙනවා එකෙන් ත්‍රිමාණව අපිට බලන්න පුළුවන් තියෙන විදිය මේ බලන්න මම මේක ඇත්තටම ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බලලා තියෙනවා පූටිකා සිදුර ඇත්තටම විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ පූටිකා සිදුරක් අපි බැලුවා මෙන්න පොල් ගෙඩියක් විතරයි මෙහෙම දැන් සාමාන්‍යයෙන් මේ කොලේක පූටිකා සිදුර තියෙනවද තියෙනව පේනවද පේන්නේ නැහනේ අපිට මේක ලොකු කරලා බලන්න පුළුවන් අන්වීක්ෂණ දාලා දැන් මේකෙන් උනත් අපිට බලන්න පුළුවන් පූටිකා සිදුර පේනවා බලන්න පුළුවන් දැකලා තියෙනව නේද පූටිකා සිදුර නේ දැකලා නේ පූටිකා වෙලාව තමයි ප්‍රශ්නේ. හරි විනාඩි දෙන්නකෝ. හරි අපි මේකට පොඩ්ඩක් කතා කරලා ඊට පස්සේ පොඩි පාඩම් කරන කොටසකට ඇවිල්ලා පාඩම් කරන්න දෙන අතරේ අපි පුටිකා සිදුරු බලමු. හරි පල්ලේ ඇති රෝවිය ශාකයක ප්ලසන පේනෝ මේක. සුපිරියම් පේනෝ. බලන්න පුළුවන්. හරි මේ අහන්නකෝ. දැන් මේ වැඩේ අහගන්න කතාව බෑ. මෙන්න බලන්න වෙන වැඩේ. ඔයා හිතන්න භෞමික ශාක දැන් දන්නවනේ භෞමික ශාක කියන්නේ මොනවද කියලා නේද? ගොඩ බිම හැදෙන ගස්. දැන් මේ තියෙන්නේ පොළව, මෙන්න ගහ, ඔන්න කොළේ, මෙන්න කොළේ ඈ.
මෙන්න මුල. දැන් මුලෙන් ළමයි අහගන්න. මුලෙන් මෙහෙම වතුර ඇදලා අරගෙන මෙහෙම ගිහිල්ලා නාරටියට ගිහිල්ලා ශාකානාරියට ගිහිල්ලා පූටිගස් සිදුර ගාවට ආවම වතුර මෙතනින් එළියට යනවා. වතුර මෙහෙම එළියට යනවා. ඔයා පොලිතින් බෑග් එකක් ගැට ගහලා දිවුවොත් එහෙම කළා තියනද ඔයගොල්ලෝ? ගහක අත් එක පොලිතින් බෑග් එකක් ගැට ගහ ගැව්වම ජල වාෂ්ප එකතු වෙනවා. ඒ මොකද ඒ ගහේ පූටිකා සිදුරු වලින් මෙහෙම ජල යලය වාෂ්ප විදියට එළියට යනවා. ජලය මොනවා විදියටද එළියට යන්නේ? වාෂ්ප විදියට යන්නේ. ගහ කවදාවත් කොලෙන් මෙහෙම වතුර මේ කොලෙන් මේ පූටිකා වලින් වතුර බින්දු බින්දුවක් කෙරෙන්නේ නැහැ. හරිද? වාෂ්ප ලෙසයි යන්නේ. ආන්නේ ක්‍රියාවලියට මොකද්ද කියන්නේ? උට්ස් කියන්නේ උච්ඡේදනය. මේක ළමයි ගහට හරිම වැදගත්. ඒ මොකද දන්නවද? ගහකට වතුර උඩට ගෙනියන ක්‍රියාවලිය තමයි මේක. ඒ කියන්නේ ගහක මේ පූටිකා සිදුරු වලින් වතුර එළියට යනකොට එයා මෙතනින් පොඩි ඇදගෙන යන්නේ. අදිනකොට මෙහෙන් වතුර උඩට එනවා. චූෂණය කරනවා. මොකක් කරනවද? චූෂණය. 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 මම දැන් කළා පෙන්නන්නද චූෂණය? මේ බලන්න මේ ආගන් ඔගොල්ලෝ වෙන වෙනම හිතන්න එපා ඉතින් චූෂණය කරනවා කියන්නේ මොකද්ද මේ අපි වතුර බොනකොට අපි වතුර ගැතුණාට කරන්න යන්නේ නේද? චූ කිව්වම ළමයිට වෙන වෙනම ළමයිට නම් දාලා තියෙන්නේ මගේ යාළුවෙක් කියන චුමින්ද. ඇඹිලි පිටියේ යාළුවෙක් ඒකගේ නම චුමින්ද. කරන්න යන්නේ අම්මලා තාත්තලා දා දෙන නම චුමින්ද. හරි ආගන්න. මම දමින්ද උ චුමින්ද හරි ආගන්න. කෙසේද? මම ඉතින් මේ චූතනේ කියන පදේ හොඳට ආගන්න. මේ ළමයි මේ හොඳට දැන් එක ඔබ වීලුවක් වෙන්න ඕනේ නැහැ වාටේ මේ විද්‍යා වචනය චූෂණය ඈ. එතකොට දැන් මේ හොඳට මතක තියාගන්න මෙහෙන් ළමයි මේ අහගන්න ජල වාෂ්ප මෙහෙන් පිට වුණොත් තමයි මෙහෙන් වතුර උඩට එන්නේ. එහෙනම් ගහක වතුර ඉහළට යන්න උත්සේදනය ඕනේද නැද්ද? ඕනේ. මොකද උත්සේදනයෙන් වතුර එළියට ගියොත් තමයි මෙහෙන් උඩට ඇදෙන්නේ. ළමයි ගස් තියනවා පොල් ගස් 3-4 විතර උස ගස් තියනවා. සිංහරාජ ගියොත් ඔබට බලන්න බයයි ඉතින් මෙහෙන් බැලුවම මෙන්න මේව තියෙන්නේ. හරිද? පොල් ගස් 3ක් විතර උස ගස් තියෙනවා. හිතන්නකෝ. මේව තියෙනවා. හරිද? එතකොට ඒවයි කරටියට වතුර ගෙන යන්නේ මෙන්න මේ ක්‍රමය. මොකද්ද? උත්සේදනයෙන් ඇති වෙන චූෂණ බලයෙන් තමයි උස ගස් වලට වතුර ගෙන යන්නේ. මෝටරයකින්වත් ගෙනියන්න බෑ ඇච්චර උසට. ප්‍රබල මෝටරයක් නැතුව ලොකු මෝටරයක් නැතුව අපේ දැන් අපේ ගෙවල් වල ඉඳේ වතුර ටික ගහනවනේ ටැංකියට. ඒ හොඳ ප්‍රබල මෝටරයක් නැතුව ඇච්චර උසට ගෙනියන්න බෑ. හැබැයි මේ ක්‍රමයට ඈ එච්චර බලයක් ඇති වෙන උස්වේදන චූෂණ බලයකට කියලා තමයි ඒකට කියන්නේ. ඒ කියන්නේ වතුර ජල අංශු අතර තියෙන සංශක්ති ආශක්ති බල කියලා જાතියක්. සංශක්ති බල කියන්නේ ජලාණු අල්ලන් ඉන්න බලය. ආශක්ති බල කියන්නේ ජලාණු මේ වතුර යන බටේ අල්ලන් ඉන්න බලය. ඒවා අපි පසු ඕගලන්ට කියලා දෙන්නම්. කෙසේ වෙතත් හොඳට මතක තියාගන්න. මේ උස්වේදනේ නැත්තම් ගාහු ලොකු ගස්වල උඩට වතුර ගෙන යන්න පුළුවන්ද බැරිද? බැ. ලොකු ගස්වල උඩට වතුර ගෙන යන එකම ක්‍රමය මොකද්ද? උච්ඡේදනේ උන්නේ නැත්තම් වතුර යන්නේ නැහැ. එහෙනම් මට කියන්න ගහකට උච්ඡේදනේ වෙන්න ඕනේද නැත්? ඕනෙමයි. ඇයි පොහොර ඔක්කොම දිය කරගෙන ඇදගෙන යන්නේ ඕකෙන්? දැන් සමහර හැබැයි ළමයි ඕනට වඩා උච්ඡේදනේ වුණොත් මොකද වෙන්නේ? ඕකාල වතුර යනවා ගහෙන්. ගහ මොකද වෙන්නේ? මැරෙනවා මැල වෙලා. එහෙනම් උච්ඡේදනේ වුණත් ඕනට වඩා ඕනේ නැහැ. ඕනම දෙයක් ඕනට වඩා වැඩි වුණොත් දැන් ඉගෙන ගන්න ඈ නැතුනොත් ගහ මැරෙනවා. නැත්තම් ඉතින් ගහට වතුර ගෙනියන්න විදියක් නැතුනම් මොකද වෙන්නේ? ගහ මැල වෙනවනේ. පිට නොකර ඉන්න බෑනේ. පිට නොකරොත් එළිය යන්න බෑනේ. පැහැදිලිද? පිට නොකරොත් යටින් අදී ඇද ගන්න බෑනේ. තේරුණාද? එතකොට එතනින් යන්නම ඕනේ මේ යටින් උඩට අදින්. එතකොට ඒක ගහ තමයි තීරණය කරන්නේ. ගහ ඉන්නේ පරිසරය අනුව ගහ වියලි පරිසරයක නම් උත්සේදනේ චුට්ට කරන. වතුර චුට්ට ගන්න. මේ වගේ තෙතමනේ සහිත පරිසරයක නම් ඔහේ ඇරලා දානවා වතුර ටික යන්නේ. ඇයි අවුලක් නැහැ. ඕන් තරම් යට වතුර తీර මුලින් ගන්න. එතකොට හොඳට පූටිකා සිදුර ඇරලා වතුර පිට කරලා දාන්න. නමුත් උත්සේදනය මේ වතුර හිඟ ප්‍රදේශවල එහෙම වෙන්න දෙන්නේ නැහැ. ආ හරි අම්මට කියන්නේ ඉතින් මට කියලා හරියන්නේ
අම්මට කියන්න යන්න. පසක. යන්න. හරි බයි. එහෙනම් ලියමු. මම ඕන අපිට පොඩි කසුතු ටිකුත් පෙන්නන්නම්. මේ ටික ලියලා ගන්න. දැන් ඔයගොල්ලෝ දන්නවා උච්ඡේදන යනු කවර ක්‍රියාවලියක්ද කියලා අහනවා ලියන්න. ඕ අද දෙනවා යන්න. අලියම් උච්ඡේදන කියන්නේ මොකද්ද කියලා ලියමු. භෞමික ශාකපත්‍රවල පූටිකා සිදුරු හරහා. භෞමික ශාකපත්‍ර කියන්නේ ගොඩ බිම තියෙන ඈ. ඔය වතුරේ තියෙන ශාකවල මේක අවශ්‍ය නැහැ. වතුර ගහ වතුරේ තියෙනවනේ. ඉතින් ආයි මොකටද උච්ඡේදනය. භෞමික ශාකපත්‍රවල පූටිකා සිදුරු හරහා. වායුගෝලයේ ජලයේ වාෂ්ප ලෙස පිටවේ. මෙන්න මේ වචනේ ලිව්වේ නැත්තම් ලකුණු හම්බෙන්නේ නැහැ. ඒක හයිලයිට් කරගන්න. මෙන්න මේ වචන ටික නැත්තම් ජලයේ වාෂ්ප ලෙස පිට වාෂ්ප කියන වචන නැත්තම් ලකුණු හම්බෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම කියන්න ඕනේ වාෂ්ප ලෙස පිට වෙනවායි කියලා. වතුර බින්දු බින්දු වැක්කෙරෙන්නේ හරි උච්ඡේදනය කියන්නේ මොකද්ද කියලා කටපාඩම් කරගන්න මම ටග් ගාලා ඔයගලන්ට රෝහියෝ අපි චර්මයක් දාලා පෙන්නන්නම් අපි විනාඩි 10ක් වගේ ඇතුළත ටග් ගාලා බලන්න ඕනේ හැබැයි ඈ එතකම් පාඩම් කරගන්න උච්ඡේදනය කියන්නේ මොකද්ද කියන්නේ
දම්පාට නිසා මේ රෝහියෝ කියන ශාකය ඔය පාරේ අයිනවල තියෙනවා මේ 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 ගහ හරි මේක මෙහෙම පොඩ්ඩක් ඕම කරලා මම පොඩි සිවියක් අරගෙන දැම්මා දැම්මම සුපිරියටම මේකේ කූටිකාස් දිතුර පේනවා නියමටම පේනවා ඔන්න ඔබට ඇවිල්ලා බලන්න පුළුවන් මේ පෙලිය බලන්න ඉස්සෙල්ලා ඩක් ගාලා ඉක්මනට බලන්න ඒ අතර මං ගන්නවා ඊට පස්සේ ඩක් ගාලා බලන්න ආනාරි කෙලවරෙම එක්කෙනා බැලුවා ගියා වාඩුණා හා පේන්නේ නැත්තම් මට කියන්න ලස්සනට පේනවා කූටිකා සිතුර හොඳ මේ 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 විදියටම පේනවා පේනවනේ එල්ලම අපි නිකන් කොලේ මෙහෙම බැලුවට පේන්නේ නැහැ ඒ තරම් කුඩයි මේ සිතුරු මේක නියමනම් පේනවා බලන්න ඊළඟ සෙට් එක එන්න. මුලින්ම එක්කෙනා පිටිපස්සට යන්න. කෙලවරෙම එක්කෙනා බැලුවා අන්න එම එතකොට ලේසි. ඩක්කලෙන්. පේන්නේ නැත්තම් මට කියන්න සමාලාට සෙටින්ස් අරේ මේ වෙන්න පුළුවන්. පේනවනේ? හොඳට බලන්න. බලන්න. පේන තන් කියන්න. මං හිතන්නේ පේන හොඳට. පේනවනේ හොඳට. ආයෙත් ඊළඟ සෙට් එකෙන්. ඔගොල්ලෝ බලන්නේ ආයෙනකම බලන්නේ ආයෙනක. එයා හැමින් ඉන්නේ. ඊළඟ කට්ටියෙන්. ඩක්කලෙන්. බලන්න ආයෙත් ඊට පස්සේ පිටිපස්සේ පිටිලම ඇවිත් ගියන්. හොඳට බලන්න මෙන්න මේ වගේ සිතුරු පේනවා මේ වගේ ඒවා. පේනවනේ? ඊළඟ ළමයිට ගෙන්න. ඔගොල්ලෝ බලන්න ටැකල් බලන්න
hari deng lamai dona deng ogolo putika sidura kiyana eka man hitanne hama lamayenma ættatama sajeeviwama dakka itin lamai me kolawala ahagan itin da kathawane me kolawala me putika sidura tiyena apita peenna wedi wediyema tiyena ættatama yati patte uda patte dibunoth ema gahi wathura tika okkoma tak gala yanawane itin laksha gana koti gana tiyena yati patte harida itin oba dakka me menna me widira oba dakka neda sidura dakkada nadda dakkani anna putika sidura right hari ilangnya kau dasar yang ha mata kian, dayung obat bela awal dulu mama kata padang karena utsue dengen kian ne mukat kiala, utsue dengen kian ne mukat buti, ah ini bayam kain karena, ah mukat utsue dengen kian, good. Mukat utsue dengen kian. Mukat, utsu itu nih kian mukat. Oh ya, hari mukat tuh utsu itu nih kian. Mukat tuh. Jalan wasp itu mukat tuh putih mukat. Utsu itu nih kian. Oke, betul mau aja nih mukat. Mukat wasp kini. Jalan wasp ya wasp lagi netral laku nombin neta. Ani wari mau wasp kini aja nih oni maya. Netral laku dengne. Hari hari yang deng ilang itu kini nawa dah tuh nih. Baumi ke syakola pradana wasin utse itu nih siduan nih kawara kota sind. Ha kian. Pu, ek patre mana ende? Patre mana ende? Putika hara. Alian patre wala putika siduru hara. Patra wala putika siduru haraha. Patra wala putika siduru haraha. Deng oya ta mama me rupa satahana dala tiyena oya me wage rupa satahanak tiyena neda? Eke lamai vibhagayata me rupe dila ahanna puluwan. Oya menna mem pennanna mehema ithala ekkala liyanna putika sidura. Mereka minum itu ni telaga liana putika si dura palavi ni rupi. Tiada ni deh mah, oh ini putika. Anu negara pulau angin, none putika apa kaya ni mukat dekila. Putika kipi amu agi rupi tiada nawa. Ika kita kahala putika si dura kira liat. Arne, metin me, si dura ikai dekai beti, wagi ika kita. Ida pasi lama me gahka shaka patryak me mah arah ada gel beluot. Eh hara hati ini ke gaya me patre udah hari itu me penal ini yatim me ini mana metana ini putika, hari, ini dalat ini orang, eh, me tenggel deh, me ini lamai, perbasa translation ini kan sahil, me hari, oh ya wakas is, ekstrem is sa wakas ti ini, hari itu me wate ya ne me cak patre itu le wate ya ne wakas hara, antar sahil ya wakas kita lewat kian, hari. Right, ini pasti utse itu nih wedega kita, mereka mau madan noda. Kaya kian, beri unut ini wedega utne, mampu apa ini bela apa kata. Utse itu nih mukut itu gahatnya wedega tuenni. Ah, cakai ke ihelat monoaranya nih, jalai regenya, na lihat. Cakai ke ihelat jalai regenya emosan dah. Utse itu nih wedega tuwe, cakai ke, khususnya mau luku cakai oleh. Kodi shaka walta na vena vena kramati na moola peed ne tiyano ke shaka arshana bale tiyano eke se vidi tiyano. Oh, shaka eka ihalata jale kene yama sandaha. Utse dhane vedagatpe. Shaka eka ihalata jale kene yama sandaha utse dhane vedagatpe. Gahaka udeta vatru kene yana utse dhane one mai. Vena kramya neta ikka meka kramya itene loku gasol eh. Podi kasihola, mana tahu podi podi kerumah tienno. Ewo golan te pasukali nu gan nana tamara ya, tienno samara ya, ne. Pahalab, suska parisare ya kianu kumad. Watro ondere tienno parisare ya, de jale hingga parisare ya.
ජලය හිඟ පරිසරයක්. ශුෂ්ක පරිසරයක් කියන්නේ ජලය හිඟ පරිසරයක්. තුෘතීන්. ජලය හිඟ පරිසරයක්. දැන් ළමයි ජලය හිඟ පරිසරයක හොයිය ගාලා හොඳට මේ ඕ ගාලා උස්වේදනය වෙන්න වුණොත් එයා මොකද වෙන්නේ ගහ? මැරෙනවනේ වතුර තියෙන ටිකත් ගියොත් එයා මැරෙනවනේ. එහෙනම් වතුර අහිඟ පරිසරයක ගස් උත්සේදනය කරනවද නැද්ද? කරනවද නැද්ද? කරනවා. වේගෙන්ද සෙමෙන්ද? හිමින්. හිමින්. ඇයි තියෙන්නේ වතුර පොඩ්ඩයිනේ. ඉතින් ළමයි කෙනෙකුට ඉතින් මොකද්ද අප්පා උත්සේදනය නවත්තලම දානවා. නැවතුම් මොකද වෙන්නේ? නැවතුම් මොකද වෙන්නේ? ගහට වතුර ඇතුළු වෙන්නේ නැහැ. වතුර මෙහෙන් එන්න නම් අරෙන් යන්න එපේ. තේරුණාද? එතකොට ගහ නැවතුවොත් ගහ මැරෙනවා. ගහට වතුර එන්නේ නැතු. ඕ වතුර තියෙන පලාතකම ඒ වැනි ශුෂ්ක පලාත් වල ශාක බීජ වැටුණා පැලවෙන්නේ මේ පරිසරයට ඇදගහිලා ගස් ඇද. ඒක තමයි මුල්ම කාලේ ආපු ශාක වෙනස්කම් වලට ලක් වෙලා පරිණාම වෙලා එක එක වර්ගයේ ශාක හැදෙනවා. එතකොට මේගොල්ලෝ ඒ පරිසරයට අනුවර්තනේලා දැන් ওই ශුෂ්ක කලාපේ ශාක කටු දැන් තමයි කතා කරන්නේ කටු වෙලා තියෙන උච්චාර්මයක් තියෙන උත්සේදනේ අඩුම කරගෙන ඒගොල්ලෝ එයා පරිසරය රැකෙන මිනිසුත් එන අනේ වතුර නැති පළාතයක් කියලා ඉන්නේ නැතුව නේද කරාබීත් ඉන්නවනේ මිනිස්සු. එතකොට ඒ වටවල ගැලපෙන ලෙස අනුවර්තනේලා හැඩ ගැහිලා ඒවයි ජීවත් වෙනවා. ඔව් අනිවාර්යෙන්ම කාන්තර වෙනවා. කාන්තර වල තියෙන එක වතුර අනිවාර්ය. ඔව් කාන්තරයක් වුණොත් ඉන්න බෑ මරන. ආලයක් වතුර නැතුනොත් ඕනම ගහක් ඒකට ඔරොත්තු දෙන්නේ නැහැ මැරෙනවා. ඈ පතක් වුණත් මැරෙනවා. පතක් වුණත් දීර්ඝ කාලයක් වතුර චුට්ටක්වත් නැත්තම් එයාට ජීවත් වෙන්න බෑ. පැහැදිලිද කියන කාරණා? හරි යමු එහෙනම් අපි බලමු මේකත් පාඩම් කරන්න තියෙන එක. ශුෂ්ක ඔය දඟලන්නේ ශුෂ්ක පරිසරවල ගස් උත්සේදනය අවම කරගන්න උත්සේදනය නොකරත් බෑනේ. වතුර ටික උඩට ගන්නත් එපා. ඒකයි අඩු කරගන්න දක්වන අනුවර්තන ගොඩක් තියෙනවා. ටිකක් මෙතන තියෙනවා. ආ ගමු. ධනකම ඉටි උච්චර්මයක් පිහිටීම ඕන වෙන පාට පෑනකින් ලියාගත්තත් කමන්නෑ. මේවා නිතර නිතර විභාගයට ආන ප්‍රශ්න. ලක්ෂණ ධනකම ඉටි උච්චර්මයක් තිබීම. උච්චර්මයක් කියන්නේ පත්‍රයේ උඩින් ඉටි ආලේපයක් වගේ ඝනකම ලැමිනේටින් කළා වගේ තියනවා ළමයි. පත්‍රයේ මතු පිටින්. එතකොට වතුර වාෂ්ප වෙන්න තියෙන හැකියාව අඩුයි. හරිද? එතකොට සමහර ශුෂ්ක පළාත්වල තියෙන සමහර ගස් මේ ක්‍රමයෙන් වතුර පිට වෙන එක අඩු කරගන්නවා. මේ ක්‍රමයෙන්. හැම ගහම මේ ක්‍රමේ නෑ සමහර ගස්. මොනවද ගස් කියලා අපි ලියමු. ආලියන්. අරලිය කනේරු. අරලිය කොළේ ඔබ දැකලා ඇති මතු පිට ලැමිනේටින් කළා වගේ නිකන් ඉටි ස්තරයක් තියෙනවා. එතකොට ඒවයි ඒ ඉටි ස්තරේ නිසා උච්ඡේදනේ නවතින්නේ නැහැ. හැබැයි අඩු වෙනවා. පුළුවන් තරම් අඩු කරගන්න. කොළේ රත් වෙන එක අඩු කරලා කොළේට තාපය වැටෙන එක අඩු කරගන්නවා. දිලිසෙන ඔබ දැකලා ඇති මේ ඉටි ස්තරේ. පාඩම් කරන්න ඕනේ උදාහරණෙත් එක්ක ඈ විභාගෙදී අහනවා. දෙක පත්‍ර කටු බවට විකරණය වීම. පත්‍ර කටු බවට විකරණය. මොකක්ද ළමයි විකරණය කියන්නේ? විකරණය. අලුත් වචනයක් නේද විකරණය? යම් කිසි ව්‍යුහයක් වෙනත් ව්‍යුහයක් බවට පත් වෙන එකට කියන්නේ මොකද්ද? විකරණය. ඒ කියන්නේ සමහර ජීවීන්ගේ සමහර ව්‍යුහ තියෙනවා. ඒවා ඒ පරිසරයට අනුව වෙන වෙන ව්‍යුහ බවට පත් වෙලා. දැන් උදාහරණයක් පතොක් වල පතොක් කියන ගහ දැකලා තියෙනවනේ. ඒවයි ළමයි පත්‍ර නැහැ. පත්‍ර වෙනුවට මොනවද තියෙන්නේ? කටු. පත්‍රේ වෙනුවට කටු. ඉතින් කටුවක් වුණා මොකද වෙන්නේ? ලොකු කටුවක් කියන්නේ පත්‍රයක් තරම් ලොකු ප්‍රදේශයක්ද නැහනේ. එතකොට ඒවයි පූටිකා පොඩ්ඩයි තියෙන්නේ. වතුර පිටවන ප්‍රමාණය ඉතාම අඩුයි. එහෙනම් මට කියන්නේ මේ පතොක්වල පත්‍ර මොනවා වෙලාද? කටු බවට මොනවා වෙලාද? වචනේ විකරණය වෙලා. දැන් බලන්න ළමයි මේ අහන්න. ඩොල්ෆින් කියන්නේ ගිය සතිය කතා කරා. ඩොල්ෆින් කියන්නේ මාළුවෙද්ද ශිරපායෙද්ද? එහෙනම් මට කියන්න ඌට තියෙනවද වරල්? වරල් නැහැ. හැබැයි ඌගේ තියෙන මොනවද? මොනවද තියෙන වරල් වෙනුවට තියෙන මොනවද? අවල් කියලා જાතියක් තියෙනවනේ. එතකොට ළමයි ඒ අවල් වෙලා තියෙන මොනවද කියන්න බලන්න. අත් ගුඩ්. එයාගේ ඉස්සර අත් දෙක අවල් බවට මොනවා වෙලාද? වචන දාන්න. විකරණය වෙලා. පැහැදිලි. කුරුල්ලගේ පූර්ව ගාත්‍ර පියාපත් බවට විකරණය වෙලා. පැහැදිලි ඔබට කියන්නේ විකරණය කියන්නේ යම් කිසි වූයක් එයාට ගැළපෙන පරිදි වෙනස් වෙනවා. එතකොට විකරණය. හරි. හරි. ඊළඟ එකට යමු.
මේ උදාහරණ පතොක්. උදාහරණ පතොක්. මේවා එකින් එක පාඩම් කරන්න ඕනේ. කල් තියෙන ඔබට. ඊළඟට පත්‍ර සිහින් වීම. පත්‍ර සිහින් වීම. පත්‍ර සිහින් වෙලා. උදාහරණ කස. ශල්ක පත්‍ර. ඒ කියන්නේ පත්‍ර පුළුවන් තරම් සිහින් වෙලා නිකන් දිගටි පත්‍ර තියෙන කස කහා දැකලා තිනවා. කස නේ? දැකලා තිනවා ඔබ දන්නේ නැහැ. ඒකයි වැඩි. ඔය ගොඩාක් මේ වෙරළ තීරවල වල එහෙම තියෙනවා. යාපනයේ එහෙම වෙනමම තියෙනවා. මූදු වෙරළ දිගටම කසක තියෙනවා. දිගටම කස තියෙනවා. ඔබ දැන් පෙන්නෝද ආ ඔකද කියලා කියයි. මම හිතන්නේ මේකේ රූප සටහන් ටිකක් තියෙනවා මම පෙන්නන්න. හරි. ඊට පස්සේ පත්‍ර ශීන වීම. ශීන වෙනවා කියන්නේ පත්‍ර අඩු වෙලා යනවා. ගොඩාක් නෑ පත්‍ර 1යි 2යි පොඩ්ඩයි තියෙන්නේ. පත්‍ර ශීන වීම. පත්‍ර අඩු වෙලා ගිහිල්ලා. නව හන්දි. හී රැස්ස. පත්‍ර තියෙනවා හැබැයි ගොඩක් නෑ. චූටි චූටි පත්‍ර කීපයක් තියෙනවා ගොඩක් නෑ. පත්‍ර ශීන වීම. නව හන්දි නැත්තම් හී රැස්ස. ඉතින් ඔය ටික අනිවාර්යෙන් පාඩම් කර තව මේක තව තියෙනවා ඈ පත්‍රවල රෝමපි බූල් අර මොනවාද මේ රෝමපීටිම පත්‍රවල ගිල්නු පූටිකා පීටිම ඔය වගේ තව සෙට් එකක් තියෙනවා පත්‍ර රෝල් වීම පත්‍ර පතනය කිරීම සෙට් එකක් තියෙනවා ඔච්චරයි වට තියෙන්නේ රයිට් මෙන්න කස මේ ගහ දැකලා තියෙනවා මේ ගහ දැකලා නැහැ මේ ගහ දැකලා නැහැ පල්ලි වල එහෙම තියෙන මේ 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 ගහ දැකලා නැද්ද ආ මේ කස පොඩි ගෙඩියක් නිකන් චූටි මේ තියෙන ගෙඩි මේ මේ ගෙඩි දැකලා තියෙනවා වැටලා තියෙනවා ඔය පල්ලි වල එහෙම හරියට තියෙන මේ කස ගහ මේ පත්‍ර බලන්න පත්‍රයක් බලන්න පත්‍රයක් ළමයි මේ තියෙන බලන්නකො පත්‍රේ හැටි මේ දිගටි මේ ආ පත්‍ර කස හරි ඊට පස්සේ අක්කපාන කොමාරිකා තියෙනවා මේක පස්සේ එන්නේ අරලිය ඒවා පෙන්නුව අපිට කලින් කණේරු පෙන්නවා කස ගහ මෙතනට වඩා මෙතන හොඳට පැහැදිලිව පේනවා රයිට් විනාඩි දෙනවා කීයද මෙතන තියෙන 1යි 2යි 3යි 4යි 1යි 2යි 3 4යි විනාඩි 4යි ආ පාඩම් කර අයියෝ අද දෙපාරක් ටක් ගාලා වෙන වෙන කතා බෑ උච්ඡේදනය අඩු කරන්න ශාක දක්වන අනුවර්තන හැඩ ගැසීම් ටික පාඩම් කරන්න උදාහරණ සහිතව ඔන බෝඩ් එකේ තියෙනවා විනාඩි 4කින් පස්සේ අහනවා අවංගෝ පාඩම් කරන්න පාඩම් කරොත් ඔයාටනේ ආයෙත් වෙන මට ඔයානි විභාගෙට ලියන්න ඒත් ඉතින් එහෙමම හැදෙනවා අයියේ හේතුව වතුර තිබුණා නැත්තත් ඒ ලක්ෂණ යාට හිමි වෙන්නේ යාගේ තියෙන ඥාන වලින් එතකොට ඒ ඥාන අනෝ ඒ ඇටයක් ගෙනල්ලා මේ පැත්තේ පළාත් පැල කරයි කියලා ඒක ඇඩේ වෙනස් වෙන්නේ ඕ අලුතින් ලක්ෂණ මතු වෙන්නේ නැහැ මැරෙන්නේ නැති වතුර තියෙනවා ආයි මොකද හොඳට පැල වෙනවා කොහෙද පත්‍ර සීනලා තියෙන පොල් ගහේ අලි කොලේ අත තියෙන බලන්න. ඊනි ඒ මොනවද පත්‍රද පත්‍රිකා? පත්‍රිකා කීයක් තියෙනවද? දැන් කියලා දුන්නා නේද මේ ඒක මේ සංයුක්ත පත්‍රයක් කියලා කියලා දුන්නා මතක. ওই පොල් අත්තක් කියන්නේ තනි එක කොලයක්. ඉතන කොච්චර ලොකුද කියලා? ඈ? මැද කැල්ලද? පොල්ද? ඔව්. ඔව් නැත්තම් ඉතින් ඒකත් කොළ පාටයි. ධාර ඒක මැද නාරටි ඒකයි. පොල් පිත්තේ මෙහෙම මැදගෙන කොටස තියෙන මැද නාර. ඒක ලොකුයි නෙවෙයි කොච්චර ලොකුද කියන්නේ. වෙන කතා බෑ.
hari eti kale eti neda gam දැන් කියන්න බලන්න ගණකම් ඉටි උච්චාරණයක් තියෙන කාටද අරලිය කනේරු ඒ කියන්නේ උඩින් හොඳට ගණකම් ඉටි උච්ච දැන් හිතන්නකෝ තැනක වතුර වැටලා තියෙනවා පොලිතින් කොලයකින් වැහුවොත් වතුර වාෂ්ප වෙන එක වැඩි වෙනවද අඩු වෙනවනේ ඒ වගේ ඊට පස්සේ පත්‍ර කටු බවට විකරණය වෙලා තියෙන කාගේද පතොක් පත්‍ර මොන වෙලාද පත්‍ර නෑ නේද තියෙන කෙලිම කටු පත්‍ර කටු බවට විකරණය වෙලා ඊට පස්සේ පත්‍ර සීන් වෙලා තියෙන කාගේද කස පත්‍ර සීන් වෙලා තියෙන කස පත්‍ර ශීන වෙලා තියෙන කාගේද නවාන්දි ඊරැස්ස හරි නේද දැන් තව දැන් පත්‍ර කටු බවට පත් වෙලා තියෙන තව ශාක තියෙනවා පතෝ ඊට පස්සේ දලුක් කියලා જાතියක් තියෙනවා ඒවත් පත්‍ර කටු බවට පත් වෙලා තියෙන දලුක් වලත් කටු තියෙනවා හරිද ආ හරි මම බලන්න දැන් බලමු එක එක්කෙනාගෙන් අරගෙන අවුවෙච්ච නැති අය ගන්න පුතා කියන්න පත්‍ර කටු බවට පත් වෙලා තියෙන කාගේද ඈ ඔයා අවුන්නේ නැනේ ආ පත්‍ර ශීන වෙලා තියෙන කාගේද ඔයා පත්‍ර මතු මතු පිට ඝන උච්චාරණය අරලිය කනේරු ඔයා ඔයා වුණා ඔයා කරා ඔයා කිව්වා ඔයා කිව්වා ඔයා කිව්වේ නැනේ හරි පත්‍ර සීන් වෙලා තියෙන කාගේ පත්‍ර සීන් වෙලා තියෙන කාගේ කාගේ කස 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 කසලත් පෙන්නෝ ඒ ආවුණාද ආවුණා පත්‍ර සීන් වෙලා තියෙන කාගේ ඔයා වුණා පත්‍ර කටු බවට විකරණය වෙලා තියෙන පතෝ ක්ලේසි නේද ඔක අලුතින් පාඩම් කරන්න දෙයක් නැහැන්නේ තව පිටිපස්සේ ඔයා වුණ නැනේ පත්‍ර චීන වෙලා තියෙන කාගේද හරි ඊළඟට යන් නෑ එකට කියන්නේ වෙනම ඉටිද ක්යූටීන් කියලා ඉටි වර්ගයක් තියෙන ක්යූටීන් ඉටි වර්ග කීපයක් තියෙනවා ඔය අපේ තියෙන පෙරිෆින් ඉටිනේ මේ ඉටි පන්දමේ තියෙන පෙරිෆින් කියන ඉටි හරි රයිට් හරි ඊළඟට යන් ආ ඊළඟට මෙන්න උත්තරේ මොකද සමහර ශාක පත්‍ර තුල ජලයේ ගබඩා කර තබා ගනි උදාහරණ කියන්න අක්කපාන කොමාරිකා සමහර ගස්වල දැන් කොමාරිකා ඔබ දන්න හොඳට තෙතමනේ සහිත පත්‍ර තියෙන අවසාන වශයෙන් පත්‍ර ගැන අපි ඉවර කරනවා 18 වෙනි ප්‍රශ්නයෙන් ඇතැම් ශාක පත්‍ර වර්ධක ප්‍රජනනයේ සිදු කරයි මම මේ ගැන විස්තර කරලා තියෙනවා ඕගොල්ලන්ට වර්ධක ප්‍රජනනයේ සිදු කරයි කවුරු හරි දන්නවද මොකද්ද මේ වර්ධක ප්‍රජනනය කියන්නේ මොකද්ද වර්ධක ප්‍රජනනය කියන්නේ නෑ ප්‍රජනනනේ නේද මං අහන්නේ වර්ධක ප්‍රජනනය කියන්නේ මොකක්ද ප්‍රජනනයේ විදි දෙකයි ළමයි ආ ආගන්න ළමයි ප්‍රජනනයේ විදි දෙකයි එකක් තමයි අලිංගික ප්‍රජනනය අලිංගික අනිත් එක තමයි ලිංගික ප්‍රජනනය ප්‍රජනනයේ විදි කීයද දෙකයි එකක් අලිංගික ප්‍රජනනය අනිත් එක ලිංගික ප්‍රජනනය මම මේ කතා කරන්නේ ගස්වල සත්තුන්ගේ ලිංගික අලිංගික ප්‍රජනන ගැන ඕගොල්ලන් 10 වසරේ මිනිසාගේ ලිංගික ප්‍රජනනය උගන්වනවා 10 දැම්ම නෙමෙයි තව වසරක් දෙකක් ඉන්න වෙනවා හරි මම මේ කතා කරන්නේ ගහ අහගන්න අහගන්න මෙන්න ගහ ගහේ හැදෙනවා ළමයි මල මලේ තියෙන ඕගොල්ලෝ දැන්ටමත් දන්නවා හතවස දිගෙන ගත්ත ගෑනු කොටසයි පිරිමි කොටසයි එහෙනම් මේ මල තමයි ගහේ මොන කොටසද ලිංගික කොටස ආ දැන් පත්‍ර කියන්නේ ලිංගික කොටසක්ද එහෙනම් නෑ අතු කියන්නේ ලිංගික කොටසක්ද නෑ මුල කියන්නේ ලිංගික කොටසක්ද නෑ ඒවා ඔක්කොම තමයි වර්ග කොටස් විදියටයි සලකන්නේ මොනවද ඒවට කියන්නේ වර්ධක කොටස්. එතකොට වර්ග කොටස් වලින් අලුත් පැලෙනෝ නම් ඒකට කියන්නේ මොකද්ද වර්ධක ප්‍රජනන. එහෙනම් ගහේ ලිංගික කොටස මොකද්ද එහෙනම් කියන්නේ ගහේ ලිංගික කොටස මල. මල ගෙඩිය වෙලා ගෙඩිය ඇතුලේ ඇට හැදිලා ඇට වලින් පැලයක් ආවොත් ඒක
මොන ප්‍රජනනද? ඈ මල ගෙඩිය වෙලා ගෙඩිය ඇතුලේ ඇට ඇවිල්ලා ඇට පැල කරාම ගහක් හැදෙනවනේ ඇට පැල කරාම. එතකොට ඇට කියන්නේ ලිංගික මල කියන්නේ ලිංගික කොටසනේ. එතකොට මලෙන්නේ ගෙඩියක් එන්නේ එහෙනම් ගෙඩියත් ලිංගිකයි. ගෙඩිය ඇතුලේ ඇටත් ලිංගිකයි. ඇටේ පැල කරාම අලුත් ගස් ආවොත් ඒක මොන ප්‍රජනනයද? ඈ ලිංගික ප්‍රජනනය. අනිත් ඕනම විදියකට කාන්ද පාත්‍ර ආතු ඒවයින් පැලාවොත් ඒක ලිංගික නෙවෙයි ඒක මොකද්ද? අලිංගික හේවත් වර්ධක ප්‍රජනනය. ගස් වලින් ලිංගික ප්‍රජනනයෙන් ගස් වලින් පැලෙන එන එකම ක්‍රමය මොකද්ද? බීජ පැල කරන. ඒක ලිංගිකයි. හරි? දැන් මිනිසුන්ට අලිංගික ප්‍රජනන ක්‍රම නැහැනේ. මිනිසුන්ට තියෙන්නේ මොකද්ද? දැන් අපේ මේ මතෙන් කෑල්ලක් අරගෙන ළමෙක් හදන්න පුළුවන්ද? බෑනේ. මිනිසුන්ට ලිංගිකව එකතු වෙලා තමයි ළමයි හදන්න පුළුවන්. ඉතින් අපි ඒක ඕගොල්ලන්ට පසු කාලීනව කියලා දෙනවා. ඒවා ඕගොල්ලෝ දැනගන්න ඕනේ. ඕවා දැනගත්තේ නැතුනම් තමයි ප්‍රශ්න එන්නේ. කුතුහලයට එක එක දේවල් හොයන්න ගිහිල්ලා අන්තිමට අමාරු වෙටෙනවා. හරිද? දැන් මේවා අපි කියලා දෙනවා ලොකු පන්ති වලට තාම ඕගොල්ලෝ අටේනේ තව වසරක් ගියාට පස්සේ කියලා දෙනවා. රයිට්. එහෙනම් කරුණාකරලා කියන්න ගහේ පත්‍රය කියන්නේ ලිංගික කොටසක්ද අලිංගික කොටසක්ද? අලිංගික කොටසක් හේවත් වර්ධක කොටසක්. ඒකෙන් පලාවොත් ඒකට කියන්නේ වර්ධක ප්‍රජනනය. ආ ඉතින් උදාහරණ අපෙන් අහනවා. යට තියෙන උදාහරණ ටික. පළවෙනි රූපේ ඉන්නේ කවුද? බිගෝනියා. යට ලියන්න බිගෝනියා. මේ තියෙන්නේ බිගෝනියා. දැකලා තියෙනවනේ මේ ගහ? බිගෝනියා. පළවෙනි රූපේ ඉන්නේ බිගෝනියා. දෙවෙනි රූපේ ඉන්නේ වාගේ දෙවෙනි රූපේ ඉන්නේ අක්කපාන. මේ පත්‍රයෙන් පැලේනවා. පත්‍රයෙන් පැලේනවා. මේක අලුතෙන් 8 වසරට ආවිලා තියෙන 7 වසරේදී මේක ඉගැන්වෙන පෙපරෝමියා. පෙපරෝමියා මේ වයි පත්‍රයක් කඩලා අරගෙන පස්සෙ යට යට කරලා දැම්මොත් පත්‍රයෙන් පැලේනවා. පත්‍රයෙන් පැලේන ඕගලයි ගෙදර මේ පැල තියෙනවා නම් මේවා පස් වලට යට කරන්න කොල්ල මේකෙන් පැලේනවා. හරිද? අක්කපාන නම් පස් වලට යට කරන්න ඕනෙත් නැ නිකම්ම පැලේනවා. හරි? ඔන්න වැඩේ ඉවරයි. මොනවාද? පත්‍ර ඉවරයි. දැන් ඊට පස්සේ ඔයාලට අභ්‍යාසයක් තියෙනවා. ශාක කඳෙහි විවිධත්වය මේක අපි හතේදිත් කරපු ඒකම ඒ ප්‍රශ්නෙම වෙයි තියෙන්නේ. සමහර ගස්වල ළමයි කඳේ අතු බෙදෙනවා. මට කියන්න පොල් ගහේ කඳේ අතු බෙදෙනවද තනිකෙලින්ද? තනිකෙලින්. රඹුටන් ගහේ අතු බෙදෙනවද නැද්ද? බෙදෙනවා. අන්න ඒක සලකලා මේ ටික මේ දෙකට දාන ටක් ගන්න. ඒක සලකලා ඔයා කඳේ අතු බෙදෙනවා නම් බෙදෙන ටිකට බෙදෙන්නේ නැත්නම් බෙදෙන්නේ නැති ටික යටට දාන ටක් ගන්න.
හරිනේ ඉවරයි නේද බලමු right පොල් උඩටද යටටද අතු බෙදී නැනේ පොල් තනි කෙලින්නේ තියෙන්නේ නේද කඳ ඕම තියෙන්නේ කලාතුරකින් අතු බෙදෙනවා සාමාන්‍ය බෙදෙන්නෙම නැහැ මම ඔය අටපට්ටමට දැක්ක එකපාර බෙදිලිච් එකක් එහෙම නැතුව නැහැ පොල් රඹුටන් අතු බෙදේ රඹුටන් අතු බෙදේ තල් අතු නොබෙදේ උඩට මෙහෙම තනි කෙලින් කඳ යන්නේ තල් උණ අතු බෙදෙන්නේ නැහැ උණ අඹ බෙදෙනවා අඹ කජු බෙදෙනවා කිතුල් බෙදෙන්නේ කිතුල් වද බෙදෙනවා වදවල බෙදෙනවා පුවක් බෙදෙන්නේ වී බෙදෙන්නේ නැහැ පඳුරු ගහනවා මිසක් බෙදෙන්නේ නැහැ එච්චරයිනේ ආ වැරදිනම් බලලා පොඩ්ඩක් සකස් කරගන්න වැරදිනම් හදාගන්න තා චුට්ටේ පාඩමේ තියෙන්නේ ළමසත් ඉවරයි හරි ඔගලන්ට අවුරුද්දට කියලා එක සතියයි නිවාඩු හම්බෙන්නේ ඒ හරියටම අවුරුද්ද වැටෙන මං හිතන්නේ බදාදාව මට මතක විදියට බදාදා එන්නේ දවස් විතරයි ඊළඟ සතිය නම් පන්ති තියෙනවා දිගටම අවුරුදු සතියේ පමණයි ඔබට ක්ලාස් එක නිවාඩු දිගටම ක්ලාස් මොකද දන්නවද ඔයගලන්ට ඊට පස්සේ සෙකන්ඩ් ටර්ම් පටන් ගන්න ඕනේ අපි ජුනි වෙනකොට මොකද අගෝස්තු වෙනකොට ඉවර කර ගන්න ඕනේ සෙකන්ඩ් ටර්ම් හරිද ලේසි නෑ සෙකන්ඩ් ටර්ම් එකේ ගොඩාක් වැඩ තියෙනවා ලොකු පාඩම් සෙට් එකක් තියෙනවා සා මම දැන් පෙබරවාරි පටන් ගත්තේ පෙබරවාරි මාර්තු අප්‍රේල් මැයි වෙනකොට ඉවර කරනවා මේ සිලබස් එක ජුනි වෙනකොට ආයි සෙකන්ඩ් ටර්ම් පටන් ගන්න තර්ඩ් ටර්ම් ඊට පස්සේ නේ යන්නේ සාමාන්‍යයෙන් ඔක්තෝබර් නොවැම්බර් වගේ වේ ඔක්තෝබර් වගේ තර්ඩ් ටර්ම් එකේ පාඩම් ටික තරමක් තියෙනවා ෆස්ට් ටර්ම් අමාරු නේද බලන්න පාඩම් තුනක් ඉවරයිනේ ආ හරි බලමු කතාව නවත්තමු රයිට් මට කියන්න ඔය මේ ශාක කඳන් වල මූලික කෘත්‍ය මට කියන්න කඳේ කාර්ය හතේදිත් ඉගෙන ගත්තා කඳ මොකටද ගහට දැන් බලන්න මාව දිහා බලන්න මගේ බෙල්ල කපලා අත් දෙකත් කපලා කකුල් දෙකත් කැපුවොත් ඉතුරු වෙන්නේ මොකක්ද කඳනේ එතකොට මගේ මේ කඳට නේද කඳෙන් නේද මේ ඔක්කොම දරාගෙන ඉන්නේ කඳට නේද මේ අතපය ඔක්කොම සෙට් වෙලා තියෙන්නේ ගහකට ඒ වගේ ගහේ පුෂ්ප පල අතු පත්‍ර දලු මේවා ඔක්කොම දරන් ඉන්නේ කවුද කඳ තමයි මේ ඔක්කොම දරාගෙන ඉන්නේ තියාගෙන ඉන්නේ ඊළඟට ගහට සම්ධාරණයක් ගහ කෙලින් තියාගන්න උදව් වෙන්නේ කවුද කඳ ඊළඟට ඕගොල්ලෝ දන්නවා හතවස්ස දිගන ගත්ත මේ කඳ ඇතුලෙන් යන බට සෙට් එකක් වතුරගෙන යන බට සෙට් එකයි ආහාරගෙන යන බට සෙට් එකයි මතකද වතුරගෙන යන බට සෙට් එකට කියන නම ශෛලම නියමයි ආහාරගෙන යන බට සෙට් එකට කියන්නේ ෆ්ලෝයම ආ මේ එතකොට කඳ ආහාර ද්‍රව්‍ය ආමයාගෙන යනත් කඳ උදව් වෙනවා හැබැයි ළමයි මේ සමහර ගස්වල විතරක් ඊට වඩා වෙනස් කාර්යනුත් කරනවා. ඒ ටික අපි වෙනම කතා කරනවා. ආහාර තැම්පත් කරන කන්දන් තියෙනවා, භූගත කන්දන් තියෙනවා. ඒක වෙනම. එහෙනම් පොදුවේ ශාක කන්දන් වල කෘත්‍ය ටික ලියලා දාමු. ආලියන්. ශාකයේ පත්‍ර, අංකුර, පුෂ්ප, ඵල, බීජ දරා සිටීම. මේ පොදුවේ ඈ පොදුවේ ගහක කඳෙන් මෙන්න මේ වැඩේ කරනවා. ඕනම ගහක කඳක් ගත්තොත් ගොඩක් වෙලාවට ඒකේ පත්‍ර, අංකුර ඔක්කොම දරාගෙන ඉන්නේ කඳ. කඳට තමයි සෙට් වෙලා තියෙන්නේ ඒ ටික. දෙක ශාකයට සම්ධාරණේ ශාකයේ කෙලින් තියා ගන්න කඳ උදව් වෙනවා කඳේ තියෙන විශේෂයෙන්ම අරටුව තියෙන කඳන් ශක්තිමත් කඳන් ගහ කෙලින් තියෙන වතුර දැම්මේ නැති වුණත් මැලවෙන්නේ නැහැ කෙලින් තියෙන කඳ නිසා ගහේ කඳ ශක්තිමත් අරටුවක් තියෙන කඳ අඹ කෝසෝ වට වතුර දැම්මේ නැතත් ගහ කෙලින් මොකද කඳේ තියෙන ශක්තිමත් අරටුව නිසා ඊළඟට ශාකයේ තුල ආහාර හා ජලය පරිවහනය කිරීම ශාකයේ තුල ආහාරය ජලය යහා මෙයාගෙන යන්නේ ප්‍රධාන වශයෙන් කඳේ තියෙන සෛලම සහ ප්ලෝයම පටකේ ඔස්සේ. සෛලම සහ ප්ලෝයම පටකේ ඔස්සේ තමයි ආහාර
ජලය ගෙන යන්නේ සයිලම් පටකය ඔස්සේ, ආහාර ගෙන යන්නේ ෆ්ලෝයම් පටකය ඔස්සේ. Right, පෙරලන්න එහා පැත්තට. දැන් මේ පාඩම ටිකක් වේගෙන් යනවා කියලා ඔබට තේරෙනවත් නැහැ. මොකද වේගෙන් යන්නේ මේක හතේදි කරපු දේවා මේ තියෙන ඔක්කොම. ඒක නිසා අපිට වැඩි කාලයක් නම් විඩන්දු කරන්න අවශ්‍ය නැහැ. හැබැයි හතරවෙනි පාඩම පටන් ගත්තම බොහොම හේමින් යනවා. ඒකේ පදාර්ථයේ අසන්තත ස්වභාවය අරවා මේව ගොඩාක් තියෙනවා. චූටි චූටි කරුණු ගොඩාක් ඉගෙන ගන්න තියෙනවා. ඒක බොහොම හේමින් යනවා. මාසයක් විතරයි ඒක ඉවර කරන්නේ. ඒ කියන්නේ අප්‍රේල් මාසෙම යනවා. ඒක ඉවර කරා. පස්වෙනි පාඩම එක දවසයි. පස්වෙනි පාඩම එක දවසින් ඉවර කරගන්න. शाक कदा निटुकर्ण मूलिक कृत्येट अमतरव मूलिक कृत्य मेलिवे मेवट अमतरव समार गस्वल कदान मुनाद बहु शाक कदान अलु शाक भीकराय एक याने प्रचारन कदान लेस प्रियात्मक वेनवा मट कियाने गह कियाने लिंगिक कोटसात अलिंगिक कोटसात कंद कियाने लिंगिक कोटसात अलिंगिक कोटसात अलिंगिक कोटसात एतरे एतनदी कंदेन अलुत्पल गन्न पुलुवान नम एक लिंगिक प्रजननेद वार्तक प्रजनन වර්ධක ප්‍රජන්නේ කඳෙන් අලුත් පැල ගන්න පුළුවන් දැන් මඤ්ඤොක් අපි හිටවන්නේ මොකක්ද කඳනේ නේද කපල හිටවනෝ ක්‍රෝටන් අපි හිටවන්නේ මොනවද කඳනේ නේද රෝස් අපි හිටවන්නේ කොහෙද කඳනේ කපල හිටවන්නේ නේද එතන අලුත් පැල ලබා ගන්න පුළුවන් කඳෙන් දැන් මෙතන තියෙන ස්වභාවිකව අලුත් පැල ලැබෙනවා ගොටුකොළ ගොටුකොළ වල තියෙන ළමයි නිකං කඳන් නෙවෙයි දාවක උදු පිළිය වල තියෙන දාවක ඇඹුල් ඇඹිලි කියන්නේ දාවක ස්ට්‍රෝබෙරි අහලා තියෙනවද දාවක මොනවද මේ දාවක කියන්නේ මොනවද පෙන්නන දාවකයක් කියන්නේ මෙහෙම දෙයක් ආගන හොඳ ළමයි වගේ දැන් ගහක් ගත්තොත් ළමයි මෙහෙම පස තියෙනවානේ සමහර කඳන් හැදෙනවා පස යට ඒවට කියන්නේ මොන කඳන් කියලා දා කියන්නේ භූගත කඳන් සමහර කඳන් හැදෙනවා මෙහෙම ගහේ මේ වාතයට පසෙන් උඩ ඒවට කියන්නේ මොනවද වායව කඳන් සමහර කඳන් හැදෙනවා ළමයි පොළව උඩින් හැබැයි පොළව දිගේ දැන් ඔබ දැකලා ඇති ගොටුකොළ මෙහෙම පොළව දිගේ නේද යන්නේ ඒවට කියන්නේ මොනවද දාවක රනර්ස් කියලා කියන්නේ ඉංග්‍රීසියෙන් රනර්ස් දාවක ඒක ළමයි මේම ගහ උඩට නෙමෙයි හැදෙන්නේ පොළව දිගේ යන දාවක එතකොට ඒකෙන් කොහමද අලුත් පැල් ලැබෙන්නේ ඒක තනින් තන මුලෙන් සෙට් වෙන ළමයි පොළවට මෙතනින් කඩලා ගියොත් මේක අලුත් පැලයක් අන්න දාවක හරි ඔය උඳු පීලිය ඇඹුල් ඇඹිලිය දැකලා තියෙනවා උඳු පීලිය වගේමයි ඇඹුල් ඇඹිලිය කියලා අපේ වතන ගේට්ටු ගාව මන් දැක තියෙනවා ඇඹුල් ඇඹිලිය පැල ලස්සන කහපාට පොඩි මලක් හැදෙනවා ඇඹුල් ඇඹිලිය හරි එතකොට ඒව ඔක්කොම පොළොව දිගේ යන්නේ. තව මේක නැති වුණත් මහා රාවණ රැවුල දැකලා තියෙනවා. නෑ මහා රාවණ රැවුල කියලා මුදු වෙරළ හැදෙන ගහක් තියෙනවා. ඒකත් දාවකයන් ළමයි. ගොටුකොළ වගේ පත්‍ර නම් ගොටුකොළ වගේ නෙමෙයි. මෙම්බ පොළොව මේ මුදු වෙරළ අයින දිගේ යන්නේ. මුදු වෙරළ හැදෙන. හරි ලස්සනයි. මහා රාවණ රැවුල. නෑ දම්පාට නෙමෙයි. ඒක නිකන් සුතුයි කහයි වගේ දම්පාට මල්ල තියෙන බිම් තඹුරු වල. මහා රාවණ රැවුල කියන එක මම වැඩියෙන්ම දැක්කේ ඩෙල්ෆ් දූපතේ. ඩෙල්ෆ් කියලා දූපතක් තියෙනවනේ අහලා තියෙනවද? ඩෙල්ෆ් වල එක පැත්තක් තියෙනවා එක දිගට යායට මහා රාවණ රැවුල. මාර ලස්සනයි. හරිද? ඉතින් කෙසේ වෙතත් අපි එනම් ලියලා දාමු ඕකත් ලිය පොඩි වෙලාවක් අපිට තියෙන නිසා අපිට කියනවා ඊළඟ කාරණේ න අපි ලියමු මෙන්න මේව ලියන්න. හා ගන්න. මේටි කාරණේ මෙන්න මේ කාලියන්. බොහෝ ශාක කඳන් අර හිනා මුණ ගාවින් ලියන්න. බොහෝ ශාක කඳන් අලුත් ශාක බිහි කරයි. බොහෝ ශාක කඳන් කඳෙන් අලුත් පැලෙනවා. බොහෝ ශාක කඳන් අලුත් ශාක බිහි කරයි. ඒවට අපි කියනවා ප්‍රචාරණ කඳන් කියලා. නැත්නම් වර්ධක ප්‍රජනනය සිදු කරන කඳන්. ප්‍රචාරණ කඳන්. ඒ ප්‍රචාරණ කඳන් කියන එක හයිලයිට් කරගන්න. ප්‍රචාරණ කඳක් කියන්නේ අලුතෙන් පැල ලබා දෙන කඳන්. ප්‍රචාරණය කියන්නේ වර්ගයාබෝ කිරීමට කියන නමක් ප්‍රචාරණය ප්‍රොපගේෂන් කියලා අපි ඉංග්‍රීසියෙන් කියන ප්‍රචාරණය ප්‍රචාරණ කඳන් ලෙස හැඳින්වේ එතෙදි ළමයි ඔයාට නිදසුන් විදියට දාවක මගින් ප්‍රචාරණ වන කඳන් මේ තියෙන දාවක මගින් අලුත් පැල ලබා දෙනවා ගොටුකොළ උඳු පියලිය ඇඹුල් ඇඹිලිය නිදසුන් පළවෙනි නිදසුන් සෙට් එකේ ලියන්නේ දාවක එතනත් දාවක කියන එක හයිලයිට් කරා දාවක ඔබට අලුත් වචන යන්නේ දාවක මගින් දාවක කියන්නේ පොළොව දිගේ යන කඳන් පොළොවට උඩින් පොළොව දිගේ යන කඳන් දාවක හරි
උදාහරණ කීපයක් දීලා තිනවා ගොටුකොළ උඳුපීලිය ඇඹුල් ඇඹිලිය මේවා පාඩම් කර ගන්නම වෙනවා උදාහරණ දාවක ඉලක්මයි මොටියන් මගින් ප්‍රචාරණ වන කඳන් මොටිය කියන්නේ කවුද මොටෙයියා මොටෙයියා මොටියා කෙසෙල් ගහේ පැත්තෙන් එනවා නේද පැල ඒවට කියන්නේ මොනවද මොටියෝ ඒ කියන්නේ යම් කිසි කඳ ගහක කඳේ පාදිය කොටසින් ඒ කඳ පටන් ගන්න තැනින් අලුත් පැල එනවා නම් ඒවට කියන්නේ මොටෙයියෝ මොටියෝ අන්නාසි වලක් තියනවා කවුද මොටෙයියෝ දැකලා තියනවද අන්නාසි වල මොටෙයියෝ ඔබ දැකලා තියනවද අන්නාසි ගෙඩියේ උඩින් තියන පොඩි පැලයක් වගේ කෑල්ල අන්නාසි ගෙඩිය ගෙනකොට උඩින් පැලයක් වගේ මෙහෙම තියෙන ඔටුන්නක් වගේ කෑල්ල. ඒක මොටියෙක් නෙවෙයි ඒක ඇවිල්ලා බල් බිල කියන වර්ගයට අයිති වෙන්නේ බල් බිල පස්සේ කියලා දෙන්නම්. මේ මොටිය කියන්නේ පැත්තෙන් එන ඒවා පැත්තෙන් එන ඒවා. දැන් මේ බලන්න කෙසෙල් ගහේ පැත්තෙන් එනවා මේ ඉන්නේ මොටෙයියෝ. ඊට පස්සේ කලාන්තර ඔබ දැකලා නැතුව ඒකේ වී වල මෙහෙම පඳුරු ගහන්නේ ඒවා මොනවද? මොටෙයියෝ. කඳෙන් එන්නේ අලුත් පැල හැබැයි පාදිය කොටසෙන් අලුත් පැල එනවා මොටෙයියෝ. ආ ලියා ගන්න කෙසෙල් කලාන්තර ගොයා. කෙසෙල් කලාඳුරු ගොයම් දෙවෙනියකට උදාහරණ සෙට් එක ඈ කෙසෙල් කලාඳුරු ගොයම් මොටියන් මගින් ප්‍රචාරණ වෙන ශාක මොටෙයියෝ හරි හරි ඉතින් අපි ඊළඟ සතියේ මේ පාඩම තව චුට්ටයි තියෙන්නේ ලබන සතිය අපි ළමයි මේ ඒ අතර කරන් දැන් විභාග ඉවරයි නේද ප්‍රශ්න පොත කරන්න පටන් ගන්න ඔක්කොම කරන්න ඉරිගානේ වටික ඔක්කොම කරන්න ලියස කරන්න වෙලාව තියෙනපත්දී ප්‍රශ්න පොත ඉවර කරන්න ඕනේ ඈ පුළුවන් තරම් කරන්න ඊළඟට ඔයගොල්ලෝ යනකොට ඔයගොල්ලෝ ගෙනාවු වතුර බෝතල් අර මේ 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 දාලා ගියපුවා මේ අරගෙන යන වතුර බෝතල් අරම දාලා යන්න එපා අමතක කරලා යන්න එපා